ළමයිනේ අද අපි පටන් ගන්න යන්නේ ප්‍රශ්න පත්‍ර පිළිබඳව සාකච්ඡා කරන්න. ඉතින් ඕගොල්ලන්ට දැනට නිබන්ධන එහෙම ලබා දෙන්න අතරපත් කරන්න පුළුවන් හැකියාව පොඩ්ඩක් අඩු වෙලා තියෙන්නේ. පේනවනේ ලොක්ඩවුන් වෙලා තියෙන නිසා. ඉතින් ඒක නිසා අපි කල්පනා කරා පුළුවන් තරම් අතින් ලියාගෙන මේ කරමු දැනට. ඉතින් ඒකම තවමත් ඕගොල්ලන්ට වැදගත් වෙන පාඩම් වල කොටස් සාකච්ඡා කිරීමත් මම මේකෙදි බලාපොරොත්තු වෙනවා ඒ ප්‍රශ්නෙත් එක්කම. ඉතින් විශේෂයෙන්ම රචනා ප්‍රශ්න පිළිබඳව තමයි අපි මේකෙදි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් රචනාමය ප්‍රශ්නවල අපි අරගෙන බැලුවොත් ඕගොල්ලන්ට මේ අවුරුද්දේ සහ ඊට අමතරව සාමාන්‍ය පෙළ විභාගයේ දෙවෙනි පේපර් එකේ අපි ප්‍රශ්න ගත්තාම ඒ ප්‍රශ්නවල තියෙනවා ප්‍රශ්නේන රටාවක්. දැන් දෙවෙනි පේපර් එක ගන්නකො දෙවෙනි පේපර් එකේ පළවෙනි ප්‍රශ්නේ වෙලා අපි කියනවා සමෝදානිත ගැටලුවක් කියලා. සමෝදානිත කියලා කියන්නේ මේ ඒකක කීපයක් ජීව විද්‍යාව, රසායන විද්‍යාව සහ භෞතික විද්‍යාව ඒවා ඇතුළත් වෙලා එනවා. ඊට අමතරව පරිසරයට කාලීනව වැදගත් වෙන ඒවායිනුත් මේ ප්‍රශ්න සෑදීම සිදු කරනවා. දැන් අපි ඒ වගේ ආදර්ශ ප්‍රශ්නයක් එහෙම නැත්නම් මොඩල් එකක් අපි අරගෙන බලමු. ඒ වගේ ප්‍රශ්නයක් අරගෙන ඒකට කොහොමද අපි පිළිතුරු දෙන්නේ කියලා. එතකොට බලමු අපි ස්ක්‍රීන් එකේ පේනවා ඇති ඔයගලන්ට පහත සඳහන් පරිසර පද්ධතිය ඇසුරෙන් අසා ඇති ප්‍රශ්නවලට පිළිතුරු සපයන්න කියලා. පහත සඳහන් පරිසර පද්ධතිය ඇසුරෙන්. එතකොට අපි මේක අරගෙන බලමු. පේනවා ඇති මම හිතන්නේ ස්ක්‍රීන් එක. හරිද? ඔයගලන්ට කියනවා පහත සඳහන් පරිසර පද්ධතිය ඇසුරෙන් අසා ඇති ප්‍රශ්නවලට පිළිතුරු සපයන්න කියලා. එතකොට මොනවද මේකේ ඔයගලන්ට දීලා තියෙන පසුබිමේ තියෙන මේ දේවල්. අපි අරගෙන බැලුවොත් පේනවා ටිකක් ශාස්ත්‍රීය වගාවක් වගේ එකක් පේනවා. ඊළඟට කන්දක් දිගේ වතුර ගලාගෙන එනවා. ඇවිල්ලා පොකුණකට එකතු වෙනවා. පොකුණේ මාළුවෙක් ඉන්නවා. ඊළඟට ගවයෙක් ඉන්නවා පෙන්නනවා. ඊට පස්සේ අපිට පේනවා ජීව වායු ජනන ඒකකයක්. ඊට පස්සේ ජීව වායුව ඇසුරෙන් විදුලි ජනන ඒකකයක් ක්‍රියාත්මක වෙන බව තමයි පේන්නේ. මොකද ජීව වායු ජනන ඒකකයේ ළඟම පෙන්වුම් කරලා තියෙනවා විදුලි ජනන ඒකකය කියලා. ඊට පස්සේ ඒ විදුලිය පාවිච්චි වෙන කර්මාන්තශාලාවක් පෙන්වුම් කරනවා. ඉතින් ඒ කර්මාන්තශාලාව පෙන්වුම් කරනවා. ඊට පස්සේ පාරේ යන වාහනයක් පෙන්වනවා. මෙන්න මේ ටික තමයි ඔයගලන්ට දීලා තියෙන රූපේ. එතකොට මේක විද්‍යාත්මකව අපිට වැදගත් වෙන පසුබිමක් ඇසුරෙන් තමයි මේක මේ ප්‍රශ්නට අදාළ පරිසරය සකස් කරගෙන තියෙන්නේ. ඉතින් මේ වගේ එකක් ඔයගලන්ට මේ ඇඳගන්න විදිහක් නැහැ. ඉතින් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට මේකේ මේ වීඩියෝ එක මම දානවා අද දවසේම දැම්මහම ඔක දෙතුන් පාරක් බලන්න. බලපුවාම ඔයගලන්ට මේ ඕක මේ ප්‍රශ්න විස්තර කිරීම ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. හරි. අපි යමු එහෙනම් මේක අහන පළවෙනි ප්‍රශ්නෙට. එහෙනම් ඕගොල්ලෝ මුල එකේ අපි අරගෙන ස්ක්‍රීන් එකේ බැලුවොත් පහත් සඳහන් පරිසර පද්ධතිය ඇසුරෙන් අසා ඇති ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න කියලා දාන්න. හරිද? පරිසර පද්ධතිය අඳින්න ඕනේ නැහැ. ඔක තියෙනවනේ ස්ක්‍රීන් එකේ. ඒකේ පළවෙනි ප්‍රශ්නේ දාන්න. පරිසර දූෂණය නිසා ලෝකයේ මුහුණ දෙන ප්‍රධාන පාරිසරික අර්බුද මොනවද කියලා අපෙන් අහනවා. ප්‍රධාන පාරිසරික අර්බුද. එතකොට අර්බුද තුනක් නම් කරන්න කියලා තියෙනවා. එතකොට ඕගොල්ලන්ට මේක තියෙන්නේ විවිධ පරිසර දූෂක හා ඒවායේ බලපෑම කියන මාතෘකාව ජෛවගෝලය කියන මේ මාතෘකාවේ තමයි මේක තියෙන්නේ. ඉතින් ඒක ඕගොල්ලන්ගේ අච්චුපතේ තියෙන අවසාන පාඩම. ඒ ටික ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ ප්‍රශ්න වලට උත්තර ලියනවා වගේම ඊට සමගාමීව ඒ ටික බලන්න. එතකොට අපි අරගෙන බැලුවොත් පරිසර දූෂණය කියන්නේ මොකක්ද? පරිසර දූෂණය. එතකොට ස්වභාවික පරිසරය තුළ පීඩාකාරී වෙනස්කම් ඇති කරන දූෂක ද්‍රව්‍ය පරිසරයට එකතු කිරීම නිසා පරිසර දූෂණය කියලා අපි කියනවා. පීඩාකාරී වෙනස්කම් ඇති කරන දූෂක ද්‍රව්‍ය. එතකොට ස්වභාවික පරිසරය තුළ පීඩාකාරී වෙනස්කම් ඇති කරන දූෂක ද්‍රව්‍ය පරිසරයට එකතු කිරීම නිසා පරිසර දූෂණය ලෙස හඳුන්වනවා. එතකොට මේකෙන් එන්නේ ස්වභාවික සමතුලිතතාවය බිඳ වැටෙන එක. එතකොට මේ පරිසර දූෂණය අරගත්තාම
මේක නිසා සිදුවෙන මේ අර්බුද මොනවද කියලා අහුවොත් ඒවට පිළිතුරු හැටියට අපිට ගන්න පුළුවන් එකක් තමයි ගෝලීය උණුසුම වැඩිවීම. ගෝලීය උණුසුම වැඩිවීම ලියන්න. එකක් ගෝලීය උණුසුම වැඩිවීම. අනිත් එක තමයි අම්ල වැසි ඇතිවීම. අනිත් එක තමයි අම්ල වැසි ඇතිවීම. අම්ල වැසි ඇතිවීම. හරි. අම්ල වැසි ඇතිවීම. හරි. ඊළඟ එක තමයි ඕසෝන් වියන හායනය. ඕසෝන් වියන හායනය. ඉතින් මේ ආකාරයට තියෙනවා මම මේක දිගටම කරගෙන යන්නම් මොකද ඔයගොල්ලන් සමහරක් අයට මම හිතන්නේ වර්ෂාව වගේ දේවල් නිසා සම්බන්ධ වෙන්න බෑ කියන තත්ත්වයක් තියෙනවා මම මේක කල්ලි වෙලා මේ වීඩියෝ එක දාන්නම් මොකද අද වැඩි වෙලාවක් ගත කරන්නේ නැහැ මේකේ ප්‍රශ්න ටික කරලා ඊට පස්සේ මේවට උත්තර සාකච්ඡාවත් එක්කලා මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක දාන්නම් එතකොට ඔයගොල්ලන්ට මේක බලන්න පුළුවන් හරි එහෙනම් අපි අරගෙන බැලුවොත් පරිසර දූෂණය නිසා ලෝකයේ මුහුණ දෙන ප්‍රධාන පාරිසරික අර්බුද තුනක් තියෙනවා. එකක් තමයි ගෝලීය උණුසුම වැඩිවීම. අනිත් එක තමයි අම්ල වැසි ඇතිවීම. ඊළඟ තමයි ඕසෝන් වියන හායනය. එතකොට මේවා ගැන පොඩි හඳුන්වා දීමකුත් ඔය එක්කම දාගන්න. මොකද ප්‍රශ්නෙට උත්තරේ ලියලා අවසానයි. ගෝලීය උණුසුම කොහොමද වැඩි වෙන්නේ කියලා. එතකොට ගෝලීය උණුසුම ඉහළ යාම ඕගොල්ලෝ විස්තර කරන්න දැනගන්න ඕනේ. සාමාන්‍යයෙන් මතක තියාගන්න පෘථිවියට ලැබෙනවා සූර්ය ශක්තිය. එතකොට සූර්ය ශක්තිය සමග සූර්යාලෝකය සමග තාප කිරණත් එනවා. ඉතින් මේවා පෘථිවිය මත වැටුණාට පස්සේ ආපසු මොනවද වෙන්නේ? පරාවර්තනය වෙලා යනවා. ආපසු පරාවර්තනය වෙලා යනවා විශාල ප්‍රමාණයක්. පෘථිවියට පතිත වන සූර්යාලෝකයෙන් සූර්ය කිරණ තාප කිරණ ඒවා මොකක් වෙනවද? ආපසු හැරිලා යනවා. නමුත් ප්‍රශ්නයක් තියෙනවා වායුගෝලයේ යම් යම් අණුක මේ ස්කන්ධයේ බැඩි වායු වර්ග එකතු වීම නිසා මොකද වෙන්නේ? මෙන්න මේ විදිහට පරාවර්තනය වෙලා යන ප්‍රමාණය අඩු වෙනවා. දැන් එහෙම අඩු වෙලා මොකක් වෙනවද? අඩු වෙලා කියලා කියන්නේ මොකක්ද? දැන් මේ වායු වලට සූර්ය තාපය උරාගත්තොත් මොකද වෙන්නේ? වායුගෝලයේ උෂ්ණත්වය ඉහළ යනවා. තේරුණා ඇති නේද? ඒ කියන්නේ දැන් පෘථුවියට වැටෙන වායුගෝලයෙන් මේ සූර්යාලෝකයෙන් විශාල ප්‍රමාණයක් ආපසු යනවා. ඒතර ආපසු යන එක වළක්වලා ඒ කියන්නේ ඒ පිට වෙලා යන කිරණ උරා ගන්න විවිධ වායු තියෙනවා. අන්නේ වායු මොකද කරන්නේ? මෙන්න මේ සූර්ය තාපය ලබා ගැනීම නිසා මොකද වෙන්නේ? මේ උෂ්ණත්වය ඉහළ යනවා. එතකොට අපිට අහන්න පුළුවන් කවුද ඒ වාතයේ මේ කියන්නේ මේ සූර්ය තාපේ උරා ගන්න කවුද කියලා. ඒතර උරා ගන්න කවුද කියලා අහුවොත් අපි ඒවට කියනවා මේ හරිතාගාර වායු කියලා. මොකද වෙන්නේ මේ විදිහට උෂ්ණත්වය ඉහළ යාම මේ ක්‍රියාවලිය සම්බන්ධ ක්‍රියාවලියට අපි කියන්නේ හරිතාගාර ආචරණය කියලා. එතකොට මේ හරිතාගාර ආචරණයට හේතු වන ප්‍රධාන වශයෙන් වැදගත් වෙන වායු තමයි එකක් කාබන් ඩයොක්සයිඩ් වායුව, සල්ෆර් ඩයොක්සයිඩ් වායුව, නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව, මෙතේන් වායුව, ක්ලෝරෝ ෆ්ලෝරෝ කාබන් වායුව, ජල වාෂ්ප. එතකොට ගෝලීය උණුසුම වැඩි වෙන්නේ කොහොමද කියලා අහුවොත් මේ ගෝලීය උණුසුම වැඩි වීමට බලපාන කාරණා විස්තර කරන්න ආවොත් ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ දැනගෙන ඉන්න එපා මේ පාඩම ඉගෙන ගත්තේ නැහැ කියන්න බෑනේ. ඒ නිසා ඒකේ ගැන විස්තරයක් මම කරේ. එතකොට සූර්ය තාපයෙන් විශාල ප්‍රමාණයක් ආපසු පරාවර්තනය වෙලා යනවා පෘථිවියට වැටෙන ඒවායින්. නමුත් ඒ පිට වෙලා යන තාප කිරණ උරා ගන්නවා වායුගෝලයේ තියෙන සමහර වායු මගින්. ඒකමයට මොකද වෙන්නේ? වායුගෝලයේ උණුසුම වැඩි වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ වායු තමයි මොනවද ඇහුවොත් ඒවට කියනවා හරිතාගාර වායු, කාබන් ඩයොක්සයිඩ්, සල්ෆර් ඩයොක්සයිඩ්, නයිට්‍රජන් ඔක්සයිඩ්, මෙතේන්, ක්ලෝරෝ ෆ්ලුරෝ කාබන්, ජල වාෂ්ප. හරිද? එතකොට අම්ල වැසි. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේවා අච්චුපතේ මේ පාඩම හා සම්බන්ධ ඒවා තියෙනවා. එතකොට අදම ඒක බලන්න. එතකොට බලපුවාම එතකොට මේ ප්‍රශ්නෙත් එක්ක මේක හරියනවා. අම්ල වැසි. අම්ල වැසි කියනත් අපි යමක් කිව්වොත් මොකද්ද? අම්ල වැසි කියලා කියන්නේ මෙහෙමයි. දැන් වාතයේ ඕගොල්ලෝ දන්නවා කාබන් ඩයොක්සයිඩ් වායුව තියෙනවා.
මේ කාබන් ඩයොක්සයිඩ් වායුව යම් ආකාරයකින් ජලය සමග දිය වෙලා වැසි ජලය සමග පොළොවට ලැබෙනවා. එහෙම ලැබුණාම ඒතර ඒ ජලය ආම්ලිකයි. හරිද? ආම්ලික නම් ඔයගොල්ලෝ දන්නවනේ සාමාන්‍ය pH එකේ කීයට වඩා අඩුයිද? 4 වඩා අඩුයි. එතකොට සාමාන්‍යයෙන් මේ pH එකේ 5.6ක් පමණ කියලා තමයි අපි කියන්නේ. ඒතර ඒක ඒ තරම් මේ කියන්නේ නරකම තත්ත්වයක් නෙමෙයි. නමුත් මීටත් වඩා අඩු වුණොත් නරක තත්ත්වයක් එනවා. එහෙනම් මේ වායුගෝලයේ තියෙන සමහර වායු වැඩිවීමෙන් ආම්ලික වැසිය ඇති වෙන්න පුළුවන්. ඒතකොට මොනවද මේ වර්ෂා ජලය සමග එකතු වෙලා අම්ල වැසිය හේතු කරන්න ආධාර වෙන අම්ල මේ වායු මොනවද කියලා අහුවා. ඒතර අම්ල වැසිය වලට හේතු වෙන ප්‍රධාන වායු තුනක් තියෙනවා. එකක් තමයි සල්ෆර් ඩයොක්සයිඩ් SO2. අනිත් එක තමයි SO3 සල්ෆර් ට්‍රයොක්සයිඩ්. සල්ෆර් ට්‍රයොක්සයිඩ් කියනවා. අනිත් එක තමයි නයිට්‍රජන් ඩයොක්සයිඩ් NO2. එතකොට මේවායින් සල්ෆර් ඩයොක්සයිඩ් SO2 ජලයේ දියවීමෙන් සල්ෆියුරස් කියන අම්ලය හැදෙනවා. H3SO3 කියලා එනවා. H2SO3 කියන්නේ සල්ෆියුරස් අම්ලය හැදෙනවා. ඊට පස්සේ ඒක ඔක්සිකරණය වෙලා ඔක්සිජන් සමග එකතු වෙලා H2SO4 හැදෙනවා. සල්ෆියුරික් අම්ලය හැදෙනවා. මේ ආකාරයෙන්ම සල්ෆර් ට්‍රයොක්සයිඩ් වැසි ජලයත් එක්ක එකතු වෙලා කෙලින්ම H2SO4 හැදෙනවා. ඒ විදිහටම නයිට්‍රජන් ඩයොක්සයිඩ් ජලය සමග එකතු වෙලා නයිට්‍රික් අම්ලය හැදෙනවා. ඉතින් ළමයි ඔන්න ඔය කියපු අම්ල වැසිය ඇති වෙන්න හේතු වන වායු තුනක් අපි කිව්වා. SO2, SO3 අනිත් එක තමයි මොනවද? NO2. හරිද? ඊට පස්සේ ඕසෝන් ස්තරය හායනය වෙන්නේ කොහොමද? ඕසෝන් කියලා කියන්නේ O3. ඒතර වායුගෝලයේ ඉහළින් තියෙනවා O3 කියලා වායු ස්තරයක්. මේකෙන් මොකද වෙන්නේ? මේකෙන් මේ පෘථිවියට එන අහිතකර පාරජම්බුල කිරණ වලින් ආරක්ෂා කරනවා. නමුත් මේ මේ ඕසෝන් ස්තරයට හානි කරන සමහර වායුන් නිසා මොකක් වෙනවද? ඒ ඕසෝන් ස්තරය සිදුරු වෙන්න පුළුවන්. සිදුරු වුණොත් ඒ අහිතකර වායු කිරණ පොළොවට ළඟා වෙන්න පුළුවන්. එතකොට පෘථිවි පෘෂ්ඨය කරා ළඟාවීම වළක්වන ආරක්ෂක වියනක් වන ඕසෝන් ස්තරය ක්ලෝරෝෆ්ලෝරෝ කාබන් නයිට්‍රික් ඔක්සයිඩ් වැනි වායුන් ඕසෝන් වායු අණු බිඳ හෙළමින් ඕසෝන් ස්තරය විනාශ කරයි. ඒතර ප්‍රධාන වශයෙන්ම ක්ලෝරෝෆ්ලෝරෝ කාබන් CFC වායුව. අනිත් එක තමයි NO නයිට්‍රික් ඔක්සයිඩ්. NO කියලා කියන්නේ නයිට්‍රික් ඔක්සයිඩ්, N2O කියන්නේ NO2 කියන්නේ නයිට්‍රජන් ඩයොක්සයිඩ් නේ. එතකොට මෙන්න මේවා මොකද වෙන්නේ? ඕසෝන් ස්තරය මේ විනාශ කරන්න හේතු වෙනවා. එතකොට මේ ඕසෝන් ස්තරය හානි වුණොත් මොකද වෙන්නේ? පෘථිවියට පැමිණෙන පාරජම්බුල කිරණ ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. එහෙම වැඩි වුණොත් හොයාගෙන තියෙනවා මිනිසුන්ගේ ඇසේ සුද ඇතිවීම, ජීවීන්ගේ විකෘතත්වය ඇතිවීම හා සමේ පිළිකා ඇතිවීම, දේහ ප්‍රතිශක්තිය අඩුවීම, අනිත් එක තමයි ශාක විනාශ වීම නිසා මොකක් වෙනවද? ප්‍රවාහ සංශ්ලේෂණය අඩුවීම වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම හිතනවා මේ ඕගොල්ලෝ මේ ප්‍රශ්නෙට උත්තර ලියනවා වගේම ඕගොල්ලෝ අවධානය යොමු කරන්න මේ පාඩමටත් ජෛවගෝලීය පාඩමටත්. ඒතකොට ඒකත් එක්කම මේක කරගෙන යමු. ඒක තමයි මම හිතන්නේ වඩා හොඳ. එහෙනම් පරිසර දූෂණය නිසා මුහුණ දෙන ප්‍රධාන පාරිසරික අර්බුද තුනයි ගෝලීය උණුසුම වැඩිවීම, අම්ල වැසි ඇතිවීම, ඕසෝන් ස්තරය හානි පැමිණීම. එතකොට ওই ටික තමයි ඔයගොල්ලෝ පොඩ්ඩක් බලන්න. ඒකයි තව තියෙනවා එකක් ජෛව එක්රැස්වීම, ඊළඟට ප්‍රභා රසායනික භූමිකාව කියලා. ඉතින් ඔන්න ඔය ටික තියෙනවා. ඔවෙන් අපෙන් අහනවා අර්බුද 3ක් ලියන්න කියලා. ඒතර 5ක් පමණ තියෙනවා ඔක්කොම. හරි. ඊට පස්සේ ඕගොල්ලන්ට මුලින් පෙන්නපු මේ පරිසරයෙන් පිටවන ප්‍රධාන හරිතාගාර වායුවක් නම් කරන්න කියලා කියනවා. ප්‍රධාන හරිතාගාර වායුවක්. එතකොට හරිතාගාර වායුවක් නම් කරන්න කියලා තියෙනවා. හරිද? එතකොට අපි අරගෙන බලමු ඔබ නම් කළ වායුව මගින් සිදුවන පාරිසරික ගැටලුව කුමක්ද? හරිද? කාබන් ඩයොක්සයිඩ් වායුව මගින් වෙන්නේ මොකද්ද?
ඔබ නම් කළ වායුව මගින් සිදුවන පාරිසරික ගැටලුව කුමක්ද? ප්‍රශ්නේ ලියලා. එතකොට මොකද්ද වෙන්න පුළුවන්? අපිට කියන්න පුළුවන් මොනවද? හරිතාගාර ආචරණය නිසා මොන වෙනවද? වායුගෝලයේ උෂ්ණත්වය වැඩි වෙන්න පුළුවන්. ඔබ නම් කළ වායුව මගින් සිදුවන පාරිසරික ගැටලුව කුමක්ද? හරිතාගාර ආචරණය නිසා පෘථිවි ගෝලයේ උණුසුම් වීම. පෘථිවි ගෝලයේ උණුසුම් වීම. හරිද? right. ඊළඟ ප්‍රශ්නේ අම්ල වැසි ඇතිවීම කෙරෙහි බලපාන කාරකයක් නම් කරන්න. අම්ල වැසි ඇතිවීම කෙරෙහි බලපාන කාරකයක් නම් කරන්න. හරිද? තර අපිට ගන්න පුළුවන් අම්ල වැසි ඇති වෙන්න බලපාන වායු ප්‍රධාන වශයෙන් ඕගොල්ලන්ට තුනක් කිව්වා. කර්මාන්තශාලා වලින් පිට වෙන සල්ෆර් ඩයොක්සයිඩ් වායුව ඒක ලියන්නත් පුළුවන්. සල්ෆර් ට්‍රයොක්සයිඩ් වායුව පිට වෙනවා ඒක ලියන්නත් පුළුවන්. ඊට අමතරව තව ඕගොල්ලන්ට ඕන ලියන්න පුළුවන් නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව. හරිද? ඔයගොල්ලෝ දන්නවා නයිට්‍රජන් ඩයොක්සයිඩ් කියන වායුව පිට වෙලා යන්නේ සාමාන්‍යයෙන් අපි කියනවා මේ ඉන්ධන දහනයේදී. ඇතැම් වාහනවල අභ්‍යන්තර දහන එන්ජිම තුළ නයිට්‍රජන් ඔක්සිජන් සමග එකතු වෙලා නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව සෑදෙනවා. ඉතින් එහෙම බැලුවොත් අපි දන්නවා වාහන කොච්චර පාවිච්චි වෙනවද. එතකොට අපි කොළඹ නගරයේ ගත්තොත් විශාල ප්‍රමාණයක් උදේ දහවලේදී අපිට දකින්න පුළුවන් වාහන. එහෙනම් මේ වාහන දුමෙන් පිට වෙන නයිට්‍රජන් ඩයොක්සයිඩ් ලියන්න පුළුවන්. අර කර්මාන්තශාලාවක් ඇඳලා තියෙන නිසා කර්මාන්තශාලාවෙන් පිට වෙන මොනවද? සල්ෆර් ඩයොක්සයිඩ් හා සල්ෆර් ට්‍රයොක්සයිඩ් කියන වායු ලියන්නත් පුළුවන්. එනිසා මේ දෙකම හරි. මෙතන අම්ල වැසි ඇතිවීම කෙරෙහි බලපාන ප්‍රධාන කාරකයක් නම් කරන්න වාහන දුමෙන් පිටවන නයිට්‍රජන් ඩයොක්සයිඩ්. තව ඕනනම් උත්තරයක් ලියන්න. කර්මාන්තශාලා වලින් පිට කරන මොනවද? කර්මාන්තශාලා වලින් පිට කරන සල්ෆර්, කර්මාන්තශාලාවෙන් පිට කරන දුමෙහි ඇති සල්ෆර් ඩයොක්සයිඩ්. එතකොට හොඳට මතක තියාගන්න අම්ල වැසි ඇතිවීම කෙරෙහි බලපාන වායු ප්‍රධාන වශයෙන් තුනක් තියෙනවා. SO2, SO3, NO2 නයිට්‍රජන් ඩයොක්සයිඩ්. එතකොට ඒවෙන් තියෙන අම්ල තමයි පිළිවෙලින් SO2 වලින් අවසානයේදී සල්ෆියුරික් අම්ලය හැදෙනවා. සල්ෆියුරස් හැදලා සල්ෆියුරික් වෙනවා. සල්ෆර් ට්‍රයොක්සයිඩ් SO3 වලින් සල්ෆියුරික් අම්ලය හැදෙනවා. NO2 නයිට්‍රජන් ඩයොක්සයිඩ් වලින් හැදෙනවා නයිට්‍රික් අම්ලය HNO3. එතකොට නයිට්‍රජන් ඩයොක්සයිඩ් කියන්නේ NO2, SO2 සල්ෆර් ඩයොක්සයිඩ්, SO3 කියන්නේ සල්ෆර් ට්‍රයොක්සයිඩ්. හරිද? මෙන්න ඊළඟ ප්‍රශ්නට යන්න. ඊළඟ ප්‍රශ්නේ අපිට කියනවා මොකද්ද? කාබන් පිය සටහන යනු කුමක්ද? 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 හරිද? තර මේ අවසානයේදී මේ පාඩමේ අපි කතා කරනවා මේ තිරසාර සංවර්ධනය හා පරිසර කළමනාකරණය කියලා. තිරසාර සංවර්ධනය හා පරිසර කළමනාකරණය. එතකොට තිරසාර සංවර්ධනය සහ පරිසර කළමනාකරණය කියන එක අපි අරගත්තාම අපිට වැදගත් වෙනවා මොනවද? කාබන් පිය සටහන කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේකෙදී අපිට කියන්න පුළුවන් කිසියම් පුජ්‍යලයක් එහෙම නැත්නම් කිසියම් නිෂ්පාදනයක් එහෙමත් නැත්නම් කිසියම් ක්‍රියාවක් එහෙමත් නැත්නම් හෝ කිසියම් ආයතනයක් මගින් හේතු කොටගෙන නිශ්චිත කාල පරිච්ඡේදයකදී විමෝචනය කරන මුළු කාබන් ඩයොක්සයිඩ් වායු ප්‍රමාණය. ඒ කියන්නේ එක්කෝ යම්කිසි පුජ්‍යලයක් එහෙම නැත්නම් නිෂ්පාදනයක් එහෙම නැත්නම් කිසියම් ක්‍රියාවක් හෝ ආයතනයක් හේතු කොටගෙන නිශ්චිත කාල පරිච්ඡේදයකදී විමෝචනය කරන මුළු කාබන් ඩයොක්සයිඩ් වායු පරිමාණය. ඒතකොට පිළිතුර මෙන්න මෙහෙම තියෙනවා. මේක ලියා ගන්න. පුජ්‍යලයක් නිෂ්පාදනයක් ක්‍රියාවක් හෝ
ආයතනයක් හේතු කොටගෙන නිශ්චිත කාල පරිච්ඡේදයකදී විමෝචනය කරන කියන්නේ පරිසරයට මුදාහරින මුළු කාබන් ඩයොක්සයිඩ් වායු ප්‍රමාණයයි. කාබන් පිය සටහන යනු කුමක්ද? එහෙනම් නැවත මම කියනවා පුජ්‍යලයක් නිෂ්පාදනයක් ක්‍රියාවක් හෝ ආයතනයක් හේතු කොටගෙන නිශ්චිත කාල පරිච්ඡේදයකදී විමෝචනය කරන මුළු කාබන් ඩයොක්සයිඩ් වායු ප්‍රමාණයයි. හරිද? එතකොට ඔය පිය සටහනක් ඇඳලා පෙන්නලා තියෙනවනේ. ඒකේ ඔයගලන්ට පේනවා විලුඹ හරියේ පුජ්‍යලයක් ගිහිලා කසල බැහැර කරනවා. ඊළඟට තව තියෙනවා ඊතල ගහලා රවුමට මොකක්ද මේ පෙන්눔 කරන්නේ? ඒ පෙන්눔 කරන්නේ රීසයික්ලින් ප්‍රතිචක්‍රීකරණය. ඊට පස්සේ තව පෙන්නනවා ගෑස් වාහන තියෙනවා. ඉන්ධන පෙන්눔 කරනවා. එතකොට මේවායින් පරිසරයට කාබන් ඩයොක්සයිඩ් වායුව හරිද? නිශ්චිත කාල පරිච්ඡේදයකදී විමෝචනය කරන මුළු කාබන් ඩයොක්සයිඩ් වායු ප්‍රමාණය තමයි කාබන් පිය සටහන කියලා කියන්නේ. ඉතින් මේකෙන් මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? මේකෙන් බලාපොරොත්තු වෙන්නේ මේ නිශ්චිත කාල පරිච්ඡේදයකදී විමෝචනය කරන මුළු කාබන් ඩයොක්සයිඩ් වායු ප්‍රමාණය ඉහළ ගියොත් මොකද වෙන්නේ? ඉහළ ගියොත් පරිසරය දූෂණය වෙනවා. එතකොට අපි දන්නවා ගෝලීය උණුසුම වැඩිවීම, තව වෙනත් සෑහෙන දෙයක් වෙන්න පුළුවන්. එතකොට එහෙනම් මේක අඩු කරගන්න ඕනේ. එහෙනම් මේවා ගැන මේ නවීන විද්‍යාවේදී මේවා ගැන මොලෝකයා විසින් හොයලා බලනවා. හැබැයි ඉතින් මෙන්න මේ පිට කරන මේ විමෝචනය කරන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය මේ එකතු කරගන්න එක නිශ්චිතව ගණනය කරන එක ලේසි පාසු නෑ. මොකද ශාක වලින් ජීවීන්ගෙන් නේද? ජීවීන් කියලා කියන්නේ මිනිසුන්ගෙන් ප්‍රාශ්වාස වාතයේදී කාබන් ඩයොක්සයිඩ් පිට වෙනවා. නමුත් එක දෙයක් නම් අපිට තේරෙනවා කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය පිටවීම මේ ජනගහනය වැඩි වීමත් එක්ක වැඩි වෙනවා. එහෙනම් මේ විමෝචනය වෙන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය පුළුවන් තරම් අඩු කරගන්න ඕනේ. මොකද අඩු කරගත්තේ නැත්නම් පරිසර දූෂණය සිද්ධ වෙනවා. කාබන් පිය සටහන යනු කුමක්ද? ඉතින් තව මේකේ ප්‍රශ්නයක් විදියට අහුවේ නැති වුණාට තව දෙකක් ගැන ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. ඒ තමයි ජලපිය සටහන. ජලපිය සටහන. ලියාගන්නකො තරුවක් දාලා ජලපිය සටහන කියලා. ඒක අහලා නැහැ. නමුත් ඒක ලියාගන්න ජලපිය සටහන යනු කුමක්ද? ওই ප්‍රශ්නට අදාළව නෙමෙයි තියෙන්නේ. ජලපිය සටහන. ජලපිය සටහන මෙන්න මෙහෙම කියනවා. ලියාගන්නකො. කිසියම් පුජ්‍යලයක හෝ කණ්ඩායමක් මගින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේදී කිසියම් පුජ්‍යලයක හෝ කණ්ඩායමක් මගින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේදී හෝ සැපයීමේදී කිසියම් පුජ්‍යලයක හෝ කණ්ඩායමක් මගින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේදී හෝ සැපයීමේදී පාරිභෝජනය කරන මිරිදිය ජල ප්‍රමාණය කියන්නේ රට අභ්‍යන්තරයේ තියෙන ජලය. මිරිදිය ජල ප්‍රමාණය ජල පා සටහන ලෙස හැඳින්වේ. ජල පා සටහන ලෙස හැඳින්වේ. ජල පා සටහන කියලා කියනවා. හරිද? එතකොට සාමාන්‍යයෙන් කියලා කිසියම් පුජ්‍යලයක හෝ කණ්ඩායමක් මගින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේදී හෝ සැපයීමේදී පාරිභෝජනය කරන මිරිදිය ජල ප්‍රමාණය. මිරිදිය ජල ප්‍රමාණය කියන්නේ රට අභ්‍යන්තරයේ තියෙන ජල ප්‍රමාණය. ඉතින් මේක ගණනය කළා ඔයගොල්ලෝ හිතන්නේ නැති වුණාට හොයාගෙන තියෙනවා චොක්ලට් කිලෝ එකක්. චොක්ලට් කෑල්ල නෙමෙයි කිලෝ එකක්. නිෂ්පාදනය කරන්න. ඒ කියන්නේ නිෂ්පාදනය කරනවා කියලා මම හිතන්නකො මෙහෙම. මේ දැන් කොකෝවා වලින් අහලා තියෙන චොක්ලට් නිෂ්පාදනය කරන. ඒතර දැන් කොකෝවා ගහක් හැදෙන්න ඕනේ.
ඊට පස්සේ ඒවයින් ඒවා එකතු කරන්න ඕනේ. ඊට පස්සේ ඒවා වේලන්න ඕනේ. වේලනකොට ජලයේ වාෂ්ප වෙලා යනවා. ඊට පස්සේ මොකද කරන්නේ? මේක කරන්න තව තව දේවල් අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් මේවා ඔක්කොම කළා සාමාන්‍යයෙන් හොයාගෙන තියෙනවා චොක්ලට් කිලෝ එකක් නිෂ්පාදනය කරන්න ඔයගොල්ලෝ හිතන්නවත් නැති ගාණක් ජල ලීටර් 24000ක් පමණ යනවලු. ඒ කියන්නේ අර ගහක් ආරම්භයේදී හැදෙන තැන ඉඳලම ටික ගණනය කරලා බැලුවොත්. එතකොට හරම්මස් කිලෝ එකක් සඳහා ලීටර් වැය වෙනවලු 15500ක්. ඒ කියන්නේ හරක ජීවිතුන් අතර ඉන්න කාලේදී බොන වතුර ටික ඒ ඔක්කොම ටිකත් එක්ක එකතු කරපුවාම තමයි අවසානයේදී මේක සෑදෙන්නේ. ඊළඟට බිත්තර කිලෝ එකක්. බිත්තර දාන්නේ කිකිලියෝනේ. එතකොට ඒගොල්ලෝ මේ ආහාර කනවා ඒ විදිහට ජීවත් වෙනවා. එහෙම ජීවත් වෙලා ඒගොල්ලෝ බිත්තර කිලෝ එකක් හදන්න ලීටර් 4400ක් වැය වෙනවා කියලා හොයාගෙන තියෙනවා. ඊළඟට සීනි කිලෝ එකක් නිෂ්පාදනය සඳහා ලීටර් 1500ක්. කෝපි කිලෝ එකක් නිෂ්පාදනය කරන්න ලීටර් 140ක්. එහෙනම් භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේදී සහ බෙදා හැරීමේදී පාරිභෝජනය කරන මුළු ජල ප්‍රමාණය ජල පාසටහන කියලා කියනවා. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ ඒවා මිනිස්සු ගණනය කරන එක හොඳයිනේ. ඇයි ඒ ගණනය කරපුවාම දන්නවා මේ කොච්චර ප්‍රමාණයක් වැය වෙනවද කියලා. එතකොට ඒ අනුව තමයි ඒගොල්ලන්ගේ නිෂ්පාදන ක්‍රියාවලිය පවත්වා ගන්න ඕනේ. දැන් අපේ රටේ එහෙම දේවල් නැහැ. ඔය අහුවෙන දෙයක් නිෂ්පාදනය කරනවා එහෙම කරන්නේ. ඉතින් මේවා ලෝකයේ දැනට නවීනව හොයාගෙන තියෙන දේවල්. ජල පිය සටහන. එහෙනම් වැඩි කාලයක් වැය කරන්න ඕනේ නැහැ. කාබන් පිය සටහන අහන්න නැතුව මේ පාර ඇහුවොත් ජල පිය සටහන යනු කුමක්ද කියලා ඔන්න එකක් දැන් පුළුවන්. හරිද? කිසියම් පුජ්‍යලයක හෝ කණ්ඩායමක් මගින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේදී හෝ සැපයීමේදී පාරිභෝජනය කරන මිරිදිය ජල ප්‍රමාණය ජල පාස සටහන ලෙස හැඳින්වේ. හරිද? ඒ වගේම තව එකයි තියෙන්නේ. එකත් අපි ලියාගෙන ඉමු. මොකද කාබන් පිය සටහනේ මාතෘකාව වගේම වැදගත් වෙන මාතෘකා තව දෙකක් තියෙනවා. ඔක්කොම තුනයි. ලියන්න ආහාර සැතපුම. ආහාර සැතපුම. ආහාර සැතපුමක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේකත් ඉස්කෝලේ ඔයගොල්ලන් සමහරක් වෙලාවට කරලා ඇති. ආහාර සැතපුමක් කියලා කියන්නේ කිසියම් ආහාර වේලකදී අපි කල්පනා කරලා බලනවා මේවා මේ අපේ පිඟානේ තියෙන ඒවා එන්න කොච්චර දුර ප්‍රමාණයක් ගත කරාද කියලා. හරිද? ඒක අපි කියන්නේ මෙහෙමයි. කිසියම් ආහාරයක ලියන්න. කිසියම් ආහාරයක ඒකක ස්කන්ධයක් ඒ නිපදවන ස්ථානයේ සිට පාරිභෝජනය කරනු ලබන ස්ථානය දක්වා ගෙවා යන දුර එම ආහාරයේ සැතපුම් අගය ලෙස හැඳින්වේ. එම ආහාරයේ සැතපුම් අගය ලෙස හැඳින්වේ. හරිද? කිසියම් ආහාරයක ඒකක ස්කන්ධයක් ඒ නිපදෙන ස්ථානයේ සිට පාරිභෝජනය කරන ලබන ස්ථානය දක්වා ගෙවා යන දුර එම ආහාරයේ සැතපුම් අගය ලෙස හැඳින්වේ. ඒ කියන්නේ යම්කිසි ආහාර වේලකදී උදාහරණයක් වශයෙන් අපි හිතමු රුවන්වැල්ලේ කඩේකට අපි ගිහිල්ලා එහෙම නැත්නම් ගෙදරදී ඔයගොල්ලෝ නිවුඩු හාල් බතුයි අලහොදි බිත්තරයි ආහාරයට ගන්නවා. එතකොට නිවුඩු හාල්පත් අපි හිතමු හොයාගත්තේ එහෙම නැත්නම් හදාගත්තේ ඕගොල්ලන්ගේ ගමේ තියෙන මේ කුඹුරකින් ලබාගත්ත හාල් වලින්. එහෙනම් අපි හිතමු ඒ සඳහා ඕගොල්ලන්ට වැය වෙච්ච දුර සතපුම පවණ වෙන්න පුළුවන්. හැබැයි අලහොදි හදන්න අලයි පොළොවේ එපේ. හරිද? අල ගන්න වෙන්නේ කොහෙන්ද? නුවරඑළිය හරි වැලිමඩ හරි. තර සාමාන්‍ය කිලෝමීටර් අපි හිතමු සතපුම් වලින් 100ක් පමණ තියෙනවා. එතකොට පොල් වලට පොඩ්ඩක් වන්නේ නැහැ. මොකද අපි හිතමු ගහෙන් කඩාගත්තේ. ඊළඟට බිත්තර අපි හිතමු මේ රුවන්වැල්ලේ ෆාම් එකකින් ගත්තා කියලා. තර ෆාම් එකේ බිත්තර තියෙනවා. ඒ බිත්තර ගේන්න අපි හිතමු සතපුම් 5ක් හෝ 6ක් ගියා කියලා. එහෙනම් අර වැලිමඩ්ට මේ සතපුම් 100යි ඊළඟට නිවුඩු හාල්පත් වලට කිලෝ මේ කියන්නේ සතපුම් 1යි ඊළඟට බිත්තර සඳහා සතපුම් 5යි අපි අරගත්තොත් සතපුම් 106ක් පමණ. එතකොට අපි ගන්න නිවුඩු හාල්පත් අලහොදි
පොල් සහ බිත්තරත් එක්ක ආහාරයට ගත්තොත් අපිට යන සැතපුම් 106ක්. අපි අන්න එහෙම ගණනය කරනවා. බලන්නකො. එහෙම ගණනය කරන එකට අපි කියනවා ආහාර සැතපුම. හැබැයි හාල් පිටි ඉන්දියාප්ප පරිප්පුයි පොල් සම්බෝලයි අපි කෑවොත් කොහොමද? ඒවා අපි ගණනය කරලා බැලුවොත් මෙහෙමයි. ඔන්න ඉතින් අපි හිතනවා. හාල් පිටි ඉන්දියාප්ප ගේන්නේ පොළොන්නරුවේ සහල් වලින් ලබාගත්ත වී වලින්. එහෙනම් ඔන්න එකට සැතපුම් 90ක් 85ක් 90ක් විතර යනවා. පරිප්පු කොහෙද? ලංකාවේ හැදුන්නේ නැහනේ. ඉන්දියාවෙන් ඥානයනේ කරේ. ඒතර මර්සූර් කියන ප්‍රදේශයෙන් තමයි ගෙනාවේ. මයිසූර්. එනිසා මයිසූර් පරිප්පු කියන්නේ. ඉතින් මේ සැතපුම් වලින් 1000ක් පමණ යනවා. 925 1000ක් පමණ. එතකොට පොල් ගහෙන් කඩාගත්ත සැතපුම් බිඳුවයි. පොල් සම්බෝල. සම්බෝල හදන්නේ මිරිස් ඕනේ. අපි කියනවා මිරිස් යාපනයේ මිරිස් කෑවේ. ඒතර මිරිස් එන්නේ සැතපුම් 185ක් විතර දුර ගෙවලා. දැන් ඒ වගේ මේ ආහාර වේලකට සැතපුම් කොච්චරක් යනවද? අපි ගණන් හදලා බැලුවොත් සැතපුම් වලින් කියනවා නම් කියන්න පුළුවන් හාල් පිටි ඉන්දියාප්ප පොළොන්නරුවෙන් 85යි, පරිප්පු ඉන්දියාවෙන් 1000යි, පොල් සම්බෝල යාපනයෙන් ගෙනාවා මිරිස් 185යි. එතකොට 1000 ගණක් යනවනේ. එතන යනවා 1000 ගණක්. එතකොට අර ඉස්සෙල්ලා එකට ගියේ 111යි. දැන් සැතපුම් ප්‍රමාණය මෙතන වැඩියලා. හොඳයි අපි හිතමු නිකන් කාගේ හරි ආහාර වේලක උදේට තිබ්බේ පාන්, මාළු හොදි, පොල් සම්බෝල. පාන්, මාළු හොදි, පොල් සම්බෝල. ඉතින් පාන් කොහෙන්ද ගේන්නේ? ඇමරිකාවේ තිරිඟු පිටි වලින් කිලෝමීටර 1000ක් පමණ. මේ සැතපුම් 1000ක් පමණ. මාළු ගෙනාවේ මීගමුවෙන්. රුවන්වැල්ලේ මාළු හම්බෙන්නේ නැහැනේ. එතකොට අපි හිතමු සැතපුම් කොච්චරද? 45 50ක් විතර. පොල් බිඳුවයි. ඒ කියන්නේ පොල් වලට බිඳුවයි කියලා අපි ගණන් හදුවේ අපේ වත්තේ පොල් ගහෙන් කඩාගත්තේ. පොල් සම්බල. මේ පාර අපි හිතමු මිරිස් ගෙනාවේ ඉන්දියාවෙන් කියලා. එතකොට 800ක් 900ක් විතර යනවා. ඉතින් ওই ටික එකතු කරලා බලනකොට සැතපුම් 10184යි. දවල්ට රැයට කන කෑම ආහාර වේලකදී බලන්න ආහාර සැතපුම කොච්චරයිද කියලා. හරිද? එහෙම අපි අරගෙන බැලුවොත් අපිට පේනවා ආහාර සැතපුම වැඩි වෙන එකද හොඳ අඩු වෙන එකද කියලා. ඉතින් අපි ඥානාන්විතව කල්පනා කරලා බැලුවොත් මේකෙන් අදහස් කරන්නේ අපි මේ අපිට අවශ්‍ය ආහාර අපි නිෂ්පාදනය කරගත්තොත් වත්තේ හරි මේ සැතපුම කියන එක අඩු කරගත්තා. ඉතින් මේකෙදි කියන්නේ මේක අඩු කරන්න පුළුවන් තරම්. හරිද? පරිසර හිතකාමී වෙන්නේ මොන වුණොත්ද? අපි ගන්න ආහාරවල සැතපුම් වගේ කෙටි කර ගැනීමට කටයුතු කිරීමෙන්. ඉතින් අන්න එහෙම තිරසාර බව හා පරිසර හිතකාමී බව වැඩි වෙනවා. එහෙනම් මම මේ ප්‍රශ්නට ගත්ත වෙලාව වැඩි. නමුත් වැඩි වුණාට අපතේ යන්නේ නැහැ. මොකද හේතුව ඕගොල්ලන්ට තුනක් කතා කරා. කාබන් පේ සටහන, ජල පේ සටහන සහ ආහාර සැතපුම. ඉතින් ඒ නිසා මෙන්න මේවා පිළිබඳව ඕගොල්ලන්ගේ අවධානය යොමු කරන්න. ඒකට යොමු කළා ඕගොල්ලෝ පාඩම් කරගෙන ලෑස්ති වෙන්න. එතකොට මේ පාඩම කරලා නැහැ කියලා හැම ඉවරුණේ නැහැ කියලා මුකුත් නැහැ. ඕගොල්ලන්ට ඒවා කරගන්න පුළුවන්. රයිට්. ඊට අමතරව ඊළඟ ප්‍රශ්නට අපි යමු. මේ බලන්න. කාබන් පිය සටහන කෙරෙහි දායකත්වය ලබා දෙන මෙහි සඳහන් ක්‍රියාවලි දෙකක් ලියන්න. ඒ කියන්නේ දැන් ඕගොල්ලන්ට ඔය අර දීලා තියෙන රූපයේ දැක්වෙන පරිදි. හරිද? කාබන් පිය සටහනට දායකත්වය ලබා දෙන මෙහි සඳහන් ක්‍රියාවලි දෙකක් ලියන්න කියනවා. හරිද? එහෙනම් මොකක්ද එකක්? වාහනයක් තිබ්බනේ. වාහනේ පොසිල ඉන්ධන දහනය. ඊළඟට ජීව වායුව තිබ්බනේ එතන හදලා. එහෙනම් ජීව වායුව දහනය වෙනකොටත් වායු ගෝලයට මොනවද එකතු වෙන්නේ? කාබන් ඩයොක්සයිඩ් එකතු වෙනවා. ඒතර කාබන් ඩයොක්සයිඩ් එකතු වෙන්න බලපාන එකනේ මේ අපි කියන්නේ කාබන් පිය සටහන කියලා. ඊළඟට අනිත් එක තමයි ජීවින්ගේ ශ්වසනය. කියන්නේ දැන් උතන ඉන්නවා ගවයා. එහෙනම් ගවයාගේ ශ්වසනය. එහෙනම් වාහනේ පොසිල ඉන්ධන දහනය, ජීව වායු දහනය, ගවයාගේ මොකද්ද? ශ්වසනය යන දේවල් වැදගත් වෙනවා මොනවද? කාබන් පිය සටහන කෙරෙහි දායකත්වය ලබා දෙන ක්‍රියාවලි දෙකක් අහන්නේ. ඔන්න තුනක්ම ලිව්වා. ඔය රූපේ පොඩ්ඩක් බලන්න. අර බර වාහනයක ලොකු පිය සටහනක් කරන් යනව නේද? ඒකෙන් කියවෙන්නේ මොකද්ද? බර වාහන වලින් ගොඩක් කාබන් ඩයොක්සයිඩ් වායු ගොල්ලට නිදහස් වෙනවා. ඊළඟට කහපාට ජිප් එකක් යන්නේ. එයා අරන් යන්නේ පිය සටහන පොඩි එකක්. ඇයි ඒ? මොකද්ද ඒකෙන් පෙන්නන්නේ? ඒ කියන්නේ එයා පිට කරන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය අඩුයි. කාර් එකට යන්නේ. ඒකේ බොහොම අඩුයි. හරි දැන් හයිබ්‍රිඩ් කාර් එහෙමනේ තියෙන කාබන් ඩයොක්සයිඩ් අඩුවෙන්ම දාන වෙනවා. හැබැයි ඒ ඔක්කොටම වැඩිය හොඳ මොනවද? ෆුට් සයිකලයක් පදින එක. ඇයි ඒ? ඒකේ ගෙනියනවා නම් තේරෙන්නේ මොකද්ද? චූටි පාසටහනක් එන්න ඕනේ. ඇයි ඒ? පදින පොජ්ජලයාගේ ප්‍රාශ්වාස වාතයෙන් කාබන් ඩයොක්සයිඩ් පිට වෙනවා විතරයි. හරි? එහෙනම් අපි කරන්න ඕනේ මොකද්ද? කාබන් ඩයොක්සයිඩ් පරිසරයට අඩු වෙන එක වළක්වා ගන්න ඕනේ. රයිට්. අපි ඊළඟට යමු. ලංකාවේ කාබන් පිය සටහන වැඩිම නගරය කොහොමද? ඉතින් ඔහොම ඇහුවාම
ඔය කියන්නේ නොදන්න කෙනෙක් ගියා නම් විභාගෙට එහෙනම අනාතයිනේ. ඇයි? මොකක්ද යකෝ මේ ඇහුවේ කියලා බලනවා. හරි. ඒතර කාබන් පිය සටහන ගැන දන්න අයට කිය හැකි විමෝචනය වන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩිම නගරය මොකක්ද? එතකොට අපි අරගෙන බැලුවොත් ඒක තමයි ලංකාවේ මොන නගරයද? කොළඹ නගරය. මොකද සෑම පැත්තකම ඉඳලා විශාල ප්‍රමාණයක් දවසකට වාහන එනවා කොළඹ නගරයට. මොකටද එන්නේ? විවිධ භාණ්ඩ, සැපයුම්, සේවාවන් ලබා ගැනීම සඳහා. ඊළඟට ලංකාවේ තියෙන සියලුම කර්ම මේ මොනවද? ආයතනවල ප්‍රධාන කාර්යාලය තියෙන්නේ කොළඹ. ඉතින් මේවට ගමන් කරනවා. රයිට්. ඉතින් අපි මේකෙදි පිළිතුර ලියාගමු. මම හිතර කාල වේලාව පොඩ්ඩක් ඉවර වෙගෙන වගේ එනවා මේ අර ඒක ආපහු ලොග් වෙන්නේ මේ ලින්ක් එකෙන්ම දැන් මෙන්න මෙහෙම කියනවා. මොකද්ද මේ කියන්නේ? ඉහත ජලාශය ඇති අර ජලාශයක් පෙන්නවනේ. ජලයේ මත කොළ පැහැති පෙනෙන ස්තරයක් දක්නට ලැබුණලු. ඒක අප්‍රසන්න ගඳක් දුගඳක් වහන වුණාලු. ඒක ලියා ගන්නකො ඉහත ජලාශය ඇති ජලයේ මත කොළ පැහැති පෙනෙන ස්තරයක් දක්නට ලැබුණු අතර අප්‍රසන්න දුගඳක් වහන වුණි. මෙම தත්ත්වය හඳුන්වන නම කුමක්ද? ඉතින් අපි ඔන්න ඕකට කියනවා මොකක් කියලාද? සුපෝෂණය කියලා. ස්ක්‍රීන් එකේ තියෙනවනේ බලලා ලියා ගන්න. කාල ඔතනින් කට් වුණොත් ආපහු අපි ලින්ක් එක ලොග් වෙනවා. තව ඒ වෙලාවකම ආයි චුට්ටක් වෙලා ඉන්නේ එහෙම නැහැ. පටන් ගන්නවා එකම. අද ගොඩක් අයට සම්බන්ධ වෙන්න තියෙන අවස්ථා බඩුයි. සමහර ළමයි මැසේජ් දාලා තිබ්බා වහිනවයි මෙහෙමයි කියලා. ඉතින් ඒකට තියෙන හොඳම පිළිවෙල තමයි මම මේකේ වීඩියෝ එක ආපහු දාලා තියන්නම්. එතකොට ඒ කට්ටියට බලා ගන්න පුළුවන්. තව යාළුවන්ටත් කියන්න අපි අද ප්‍රශ්න පත්‍ර පන්තිය පටන් ගත්තා කියලා. ඉතින් මේකෙදි ප්‍රශ්නයක් දීලා නිකම්ම උත්තරයක් ලියන එක විතරක් නෙමෙයි කරන්නේ. සම්පූර්ණයෙන් පහදා දීමුකුත් මා විසින් කරනවා. එහෙනම් මේක ලියන්න සුපෝෂණය කියලා ලියන්න. සුපෝෂණය කියන්නේ මොකක්ද කියන එක අපි මේකම කතා කරමු මේ කාල වේලාවෙන් පසුව. සුපෝෂණය කියන්නේ මොකක්ද කියලා. එතකොට මේක තියෙනවා මේ අපේ ජෛව ගෝලයේ මාතෘකාවේ කර්මාන් ශාලා වලින් පිට කරන අපද්‍රව්‍ය. ඒ වගේම කෘෂි රසායනික ද්‍රව්‍ය. කෘෂි රසායනික ද්‍රව්‍ය කියලා කියන්නේ කෘෂි කර්මාන්තයේ භාවිතා කරන කෘෂි රසායනික ද්‍රව්‍ය. ඊළඟට මල මූත්‍රා. හරිද? සහ ඊට අමතරව මොනවද? ඔය සේදු කරලා බාහිරට දාන අපි ඒවට කියනවා මොකක් කියලා? ශාලක. සහිත ගෘහාශ්‍රිත අපද්‍රව්‍ය මගින් ජලයට එකතු වෙනවා. ජලයට එකතු වුනහම මේ ජලයේ තියෙන නයිට්‍රේට් NO3 අයන ප්‍රමාණය ඊළඟට ෆොස්ෆේට් අයන සාන්ද්‍රණය PO4 මෙන්න මේවා මොකක් වෙනවද? ශීඝ්‍ර ලෙස ඉහළ ගිහිල්ලා ඒ මත වර්ධනය වෙනවා ඇල්ගාවන් ඇල්ගී. මේ ඇල්ගී වර්ධනය වෙලා කොළ පැහැති පෙන ස්තරයක් හදනවා. කොළ පාට පෙන ස්තරයක්. මෙන්න මේ විදිහට වර්ධනය වෙලා හදන මේ කොළ පාට පෙන ස්තරයට අපි කියනවා මොකක් කියලාද? සුපෝෂණය කියලා. එතකොට සුපෝෂණය අනු කොහොමද කියලා ලියා ගන්නවා නම් ඔයගලන්ට තරුවක් දාලා ලියාගත්ත හැකි. කර්මාන් ශාලා වලින් පිට කරන අපද්‍රව්‍ය කෘෂි කර්මාන්තයේදී භාවිතා කරන කෘෂි රසායනික ද්‍රව්‍ය කෘෂි කර්මාන්තයේ භාවිතා කරන කෘෂි රසායනික ද්‍රව්‍ය මල මූත්‍රා හා ශාලක සහිත ගෘහාශ්‍රිත අපවිත්‍ර ජලය මගින් ජලාශවල නයිට්‍රේට් NO3 රිනේක නයිට්‍රේට් ඊළඟට ෆොස්ෆේට් PO4 අයන සාන්ද්‍රණය ඉහළ යාම නිසා
අයන සාන්ද්‍රණය ඉහළ යාම නිසා විශාල වශයෙන් ඇල්ගී වර්ධනය වී විශාල වශයෙන් ඇල්ගී වර්ධනය වී හරිද ජලය මත පාවෙන කොළ පැහැති ජලය මත පාවෙන කොළ පැහැති පෙන ස්තරයක් සාදයි පෙන ස්තරයක් සාදයි මෙය සුපෝෂණය ලෙස හැඳින්වේ හරිද සුපෝෂණය ලෙස හැඳින්වේ එතකොට මෙන්න මේ ආකාරයට තමයි අපි කිව්වේ සුපෝෂණය කියන්නේ මොකක්ද කියලා. එතකොට අපේ ප්‍රශ්නෙට ගියොත් ප්‍රශ්නේ තිබ්බේ එක සුපෝෂණය කියන්නේ මොකක්ද කියන එක. එතකොට අපි එතනින් තමයි ඉස්සෙල්ලා නැවතුනේ. ඒ නිසා නැවත අපි මෙතෙන්ට සම්බන්ධ වෙලා බලමු. කතා කරගෙන යන්න. එතකොට මේ தත්ත්වය හඳුන්වන නම කුමක්ද කියලා අපෙන් ඇහුවේ. එතකොට අපි කිව්වා ඒක මොකක්ද? සුපෝෂණය කියලා. right එතකොට මේ අපේ මුල ප්‍රශ්නේ මුල තියෙන්නේ. එතකොට මතක තියාගන්න මේ ප්‍රශ්නේ මම විශේෂයෙන්ම සාකච්ඡා කරේ ඕගොල්ලන්ගේ ඇත්තටම සටහන් ලියනවා වගේ නෙමෙයි. ඊටාම වැදගත් පාඩමක් තමයි මේ මොකද්ද අපි කතා කරේ ජෛව ගෝලය. මොකද ඒකෙදී අපිට වටිනාම කොටස හැටියට අපිට හඳුනන්න පුළුවන් මොනවද? අපිට හඳුනන්න පුළුවන් පරිසර දූෂණය පිළිබඳව කතා කරපු තත්ත්වය. එහෙනම් මෙන්න මේක තමයි සුපෝෂණය. ඉතින් මේ සුපෝෂණය සිදු වෙලා තියෙන තැන්වල අප්‍රසන්න දුගඳක් වහන වෙනවලු. මොකද්ද ඒ තමයි මෙන්න මේ ඇල්ගී මත බැක්ටීරියා ක්‍රියාත්මක වීමෙන් බැක්ටීරියා ක්‍රියාත්මක වෙලා මොකද වෙන්නේ? අහිතකර වායු නිෂ්පාදනය වෙනවා. ඒ කියන්නේ මේගොල්ලෝ දැන් මැරෙනවනේ. මැරුණාම ඒගොල්ලෝ මත බැක්ටීරියා ක්‍රියාකාරීත්වය නිසා අහිතකර වායු නිෂ්පාදනය වෙනවා. ඒ තමයි හයිඩ්‍රජන් සල්ෆයිඩ්, ඊළඟට ඇමෝනියා, ඊළඟට මෙතේන්. සුපෝෂණයේදී නිපදෙන වායු ටික ඕනනම් ලියා ගන්න. H2S සල්ෆර් hydrogen sulfide ammonia NH3 methane CH4 methane හොඳයි වගේම නරකයි පේනවනේ ජීව වායුව අපිට වැදගත් වගේම වැඩියෙන් ලැබුණොත් හොඳ නැහැ හරිද එතකොට මොකද වෙන්නේ මෙන්න මේ වායු නිදහස් කරනවා ඒ නිසා අප්‍රසන්න ගඳක් ඇති වෙනවා අප්‍රසන්න ගඳට ඇති වෙන හේතු වන වායු මොනවද කියලා අහන්න පුළුවන් වෙනම ප්‍රශ්නයකදී මේ தත්ත්වය අහන්න නැතුව විභාගෙදී එතකොට ඇහුවොත් ඔයගොල්ලෝ H2S ඒ කියන්නේ අතරම සිංහලෙන් තමයි ලියන්නේ හයිඩ්‍රජන් සල්ෆයිඩ් ඇමෝනියා මෙතේන් සමීකරණයේ සූත්‍රය අහලා තිබ්බොත් විතරනේ අපි ලියන්නේ නැත්නම් අපි ලියන්නේ අනිවාර්යයෙන්ම H2S මේ හයිඩ්‍රජන් සල්ෆයිඩ් ඇමෝනියා මෙතේන් හරිද ඊළඟට අර වගේම තමයි අහන්න පුළුවන් සුපර්ෂණයට හේතු වන අයන මොනවද කියලා එහෙම විභාගවලදී අහලා තියෙනවා නයිට්‍රේට් අයන සහ ෆොස්ෆේට් අයන හරිද එතකොට දුර්ගන්ධයට හේතු වන වායු මොනවද කියලා අහුවත් මේ தත්ත්වය. ඒ නිසා ඊළඟට අහන්න බලන්න සුපෝෂණය නිසා ඇති වෙන අහිතකර බලපෑම් මොනවද කියලා. ඒ නිසා ලියා ගන්න ඕන නම් තරුවත් දාලා යන සුපෝෂණය නිසා ඇතිවන අහිතකර බලපෑම්. අහිතකර බලපෑම් තමයි ජලයේ පාරදෘශ්‍ය බව නැති වී යනවා. ජලාශවල ජලය පරිහරණය කළ නොහැකි තත්ත්වයටපත් වෙනවා. ජලජ ශාඛා සතුන් මිය යාම නිසා ජෛව විවිධත්වය අඩු වෙනවා. දැන් ඕගොල්ලන්ට මේ රූපෙනුත් පේනවා මාළු වගේ මැරලා ඉන්නවා අර පෙන සහිත සුපෝෂණය වෙච්ච වැවක බහැලා ඉන්න කුජලයේ පේනවා මෙහා පැත්තේ රූපේ හරිද ඊළඟට ජලාශවල සුන්දරත්වය නැති වී යනවා ගඳ එනවා නම් කොහොමද ඉතින් සුන්දරත්වයක් ඇති වෙන්නේ මලමිනී පාවෙනවා නම් සුන්දරත්වයක් ඇති වෙන්නේ නැහැ එහෙනම් සුපෝෂණය නිසා ඇති වෙන බලපෑම් තමයි ඒ හරිද එහෙනම් අපෙන් අහනවා මේ සඳහා බලපාන ජලාශයට එකතු වන ද්‍රව්‍ය තුනක් නම් කරන්න. ඒ කියන්නේ මේ සුපෝෂණයට හේතු වන ජලාශ වලට එකතු වන ද්‍රව්‍ය තුනක් නම් කරන්න කියලා කියනවා.
එතකොට අපි කිව්වා ප්‍රධාන වශයෙන් බලපානවා මොනවද? කර්මාන්තශාලා වලින් පිට කරන අපද්‍රව්‍ය. ඊළඟට කෘෂි රසායනික ද්‍රව්‍ය බලපානවා. ගෘහාශ්‍රිත අපද්‍රව්‍ය බලපානවා. සතුන්ගේ බහිස්රාවීය ද්‍රව්‍ය බලපානවා. ශාලක බලපානවා. මෙන්න මේවා ටික තමයි අපිට ලියන්න පුළුවන්. ලියා ගන්න එහෙනම් ස්ක්‍රීන් එකේ තියෙන ටික. සුපෝෂණය සඳහා බලපාන ජලාශයට එකතු වන ද්‍රව්‍ය තුනක් නම් කරන්න. ඒතර සුපෝෂණය සඳහා හේතු වන ජලාශයට එකතු වන ද්‍රව්‍ය තුනක් සඳහන් කරන්න. එතකොට මේ ද්‍රව්‍ය තුන තමයි අපි ලිව්වේ කෘෂි රසායනික ද්‍රව්‍ය, කෘෂි රසායනික ද්‍රව්‍ය, ගෘහාශ්‍රිත අපද්‍රව්‍ය, සත්ත්ව බහිස්රාවීය ද්‍රව්‍ය. ඉතින් හරි එහෙනම් මේ බලන්න සරලම හයිඩ්‍රෝකාබන ජීව වායුව එකකින් ඉපදෙන සරලම හයිඩ්‍රෝකාබනය තමයි මීතේන්. මීතේන් කියන්නේ CH4 මීතේන්. හරිද? ඊට පස්සේ අපි යමු තව වැදගත් දෙයක් මේකේ අහලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවනේ කෙලින්ම ජීව විද්‍යාව පැත්ත තිබ්බා. ඊට පස්සේ රසායන විද්‍යාව පැත්තට දැන් එනවා. ඔය තියෙන්නේ රසායන විද්‍යාව පැත්තේ හොඳ ප්‍රශ්නයක්. එම අණුවේ ලුයිස් ව්‍යුහය ඇඳ දක්වන්න. ලුයිස් ඔයගොල්ලන්ට මතක ඇති සංයෝගවල අණුවල විවිධ ව්‍යුහයන් අපි ඇඳලා පෙන්නනවා. ඒ කියන්නේ දැන් අපි අරගත්ත මොනවද සහසංයුජ සංයෝග සහ මොනවද අනිත් ඒවාට අපි කිව්වේ අයනික සංයෝග. අන්නේ 10 වසර පාඩමේදී දැන් අපි 10 වසර රසායන විද්‍යාව ආරම්භ කරලා තියෙන්නේ. පුනරීක්ෂණය දැන් මේ සතිය අපි එක දවසක් කරා. දැන් අද මම කිව්වා මේ සතිය තව දවසක් අපි කරනවා කියලා පේපර් ක්ලාස් එක. එතකොට අද තමයි අපි පටන් ගත්තේ. එතකොට මේ සතිය මම තව දවසක මේක කරන්නම්. මොකද ඕගොල්ලන්ට සහභාගී වෙන්න බැරි වෙච්ච අයට කරගෙන යන්න. ඒතර මේ බලන්න ඒකේ උත්තරය. අපි අරන් බැලුවොත් ලුයිස් ව්‍යුහය අඳින්න ආධාර වෙන්නේ මොනවද? අවසන් කවචයේ ඉලෙක්ට්‍රෝන. දැන් මම මේකේ පෙන්눔 කරලා තියෙනවා කාබන් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. 2 4. ඔය 4 කොටු කරලා තියන්නේ ඇයි? ඒකෙන් අදහස් කරන්නේ කාබන් වල අවසන් කවචයේ ඉලෙක්ට්‍රෝන 4යි. අපි ඒක නිරූපණය කරනවා කතර වලින්. හයිඩ්‍රජන් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 1යි. අපි ඒක පෙන්눔 කරලා තියෙනවා තිත් වලින්. හරිද? ඊට පස්සේ අපි බලමු කොහොමද ලුයිස් ව්‍යුහය අඳින්නේ කියලා. ඔන්න ඕකට කියනවා තිත් කතර සටහන. හරිද? තිත් කතර සටහන වුණා කාබන්ගේ අවසන් කවචයේ ඉලෙක්ට්‍රෝන 4ක් ඉන්නවා. හයිඩ්‍රජන්ගේ එකක් බැගින් ඉන්නවා. ඉතින් මොකද කරන්නේ? කාබන් සමග මේගොල්ලෝ හවුලේ බන්ධන සාදා ගන්නවා. සහසංයුජ බන්ධනයක්නේ. ඒතර මේ පෙන්눔 කරලා තියෙන්නේ සහසංයුජ බන්ධනය. ඊට පස්සේ ඕකේ ලුයිස් ව්‍යුහය අඳින්න කියලා කියන්නේ ඔය තිතයි කතරේ අපි ආකරමින් මොකද්ද? රේඛාවක් බැගින් අඳිනවා. එතකොට මෙන්න මේ විදිහට අපි කාබන් හයිඩ්‍රජන් අතර බන්ධන ස්වභාවය පෙන්වනවා. ඒතර මේ තමයි එයාගේ ලුයිස් ව්‍යුහය. ඒතර මේ ටික රචනාමය ගැටලුවකදී ඕගොල්ලෝ ගැන ඕගොල්ලන්ට වැදගත් වෙනවා. ඉතින් තව මේ පිළිබඳව විස්තර කිරීම ඕගොල්ලන්ට අපි පුනරීක්ෂණ පන්තියේදී සාකච්ඡා කරනවා. පුනරීක්ෂණ පන්තියේදී. හරි මේක ඇඳ ගන්නකො. ඇඳ ගන්න මම වෙලාවක් දෙන්න. හරිද? රයිට්. අපි ඊළඟ එකට යමු. මෙන්න ඊළඟ එකේ තියෙනවා හොඳ ප්‍රශ්නයක්. ලියා ගන්න බලන්න මේක. ඉහත හයිඩ්‍රෝකාබනයේ ග්‍රෑම් 64ක් සම්පූර්ණයෙන්ම දහනයෙන් සෑදෙන CO2 හි ස්කන්ධය සොයන්න. හරිද? ඔන්න හොඳ ප්‍රශ්නයක්. ඔයගොල්ලන්ට ඒක ගණනය කරන ආකාරය තමයි ඊළඟට අපි කියලා දෙන්න යන්නේ. ඉහත හයිඩ්‍රෝකාබනයෙන් ග්‍රෑම් 64ක් සම්පූර්ණයෙන්ම දහනයෙන් සෑදෙන කාබන් ඩයොක්සයිඩ් ස්කන්ධය සොයන්න. කාබන් ඩයොක්සයිඩ් ස්කන්ධය සොයන්න. හරිද? එතකොට මේකෙදී ඔයගොල්ලන්ට උදව් වෙනවා මෙන්න මේ ටික ලියා ගන්න වරහන් ඇතුලේ C සමානයි 12යි C සමානයි 12යි O සමානයි 16යි O සමානයි 16යි ඊළඟට
h සමානයි 1යි. h සමානයි 1යි. හරිද? එහෙනම් මම I කියන්න ඕනේද c සමානයි 12යි, o සමානයි 16යි, h සමානයි 1යි. h. හරිද? හරි. එහෙනම් මේ පොඩ්ඩක් බලන්න බෝඩ් එක කොහොමද ගාන හදන්නේ කියලා. මේ වගේ ගානකදී ප්‍රධාන වශයෙන් අපි කරන්න ඕනි මූලික කීපයක් තියෙනවා. එකක් තමයි දැන් මේ දහනය වෙන්නේ මොනවද? CH4 නේ. CH4 දහනය වෙන්නේ. දහනය වෙන්න ඕනි වායුව මොකද්ද? ඔක්සිජන්. ඔයගොල්ලෝ දන්නවා හයිඩ්‍රෝකාබන. හයිඩ්‍රෝකාබන කියන්නේ හයිඩ්‍රජන් සහ කාබන් අඩංගු සංයෝග. එතකොට මේවා දහනයේදී වෙන දෙයක් තමයි හයිඩ්‍රෝකාබන. හයිඩ්‍රජන් සහ කාබන් අඩංගු සංයෝගවල දහනයේදී වෙන දෙයක් තමයි හයිඩ්‍රජන් කාබන් එක්ක එකතු වෙලා කාබන් ඔක්සිජන් එක්ක එකතු වෙලා කාබන් ඩයොක්සයිඩ් හැදෙනවා. ඒ වගේම හයිඩ්‍රජන් ඔක්සිජන් එක්ක එකතු වෙලා ජලය සෑදෙනවා. H2O ජල වාෂ්ප කියමුකෝ. ජලය සෑදෙනවා. ඉතින් ඕනම හයිඩ්‍රෝකාබනයක් ඔය ඔයගොල්ලෝ දන්න දැන් අපි තියෙනවානේ මේ පෙට්‍රෝලියම් ඉන්ධන. ඔය පෙට්‍රෝලියම් ඉන්ධන හැම එකක්ම දහනය වෙනකොට ළමයි මේ ක්‍රියාවලිය තමයි සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ මොනවද? CH4 දැන් ඕනම හයිඩ්‍රෝකාබනයක් දහනය වෙද්දී කාබන් ඩයොක්සයිඩ් සහ මොනවද? ජලය තමයි හැදෙන්නේ. එහෙනම් මේක ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයගොල්ලෝ තුලිත රසායනික සමීකරණය ලියා ගන්න ඕනේ. තුලිත රසායනික සමීකරණය. ඒතර තුලිත රසායනික සමීකරණය කියලා කිව්වම ඔයගොල්ලෝ දන්නවා බලන්න තුලිතයි කියලා කිව්වහම මොනවද තියෙන්නේ? දෙපැත්තේ බැලන්ස් වෙන්න ඕනේ. ඒතර මේ බැලන්ස් වෙන එක ඔයගොල්ලෝ ලියා ගන්න කරන්න බලන්න. බැලන්ස් වෙන එක අපි කොහොමද කරන්නේ? හරිද? මේ පැත්ත බලන්න. බලන්න මේක කොහොමද බැලන්ස් වෙලා තියෙන විදිහ කියලා මේ බලන්න. දැන් අපි අරගෙන බැලුවොත් බැලන්ස් වෙනවා කියලා කියන්නේ මේ පැත්තේ මේ පැත්තේට සමානයි. කාබන්ලා එක්කෙනයි එක්කෙනයි. ඕලා දෙකයි. මේ පැත්තේ එකයි තුනයි. හරිද? තර තුනයි. හරිද? මේ පැත්තේ හයිඩ්‍රජන්ලා දෙකයි. මේ පැත්තේ හයිඩ්‍රජන්ලා හතරයි. එහෙමනේ තියෙන්නේ. තර හයිඩ්‍රජන්ලා මේ පැත්තේ දෙකයි. මෙතන ඔක්සිජන්ලා එක්කෙනයි. එතකොට අපි මෙතන දෙකක් දාමු. හරිද? මෙතන දෙකක් දැම්මොත් දෙවරක් දෙක හතරයි. ඔක්සිජන්ලා මෙතන දෙකයි. මෙතන දෙකයි. මෙතනත් කීයද? කාබන් එක්කෙනයි. දෙකයි දෙකයි හතරයි. එහෙනම් මෙතනට දෙවරක් දෙක හතරයි. කොහොම එන්න එපා. හරිද? ඔන්න තුලිත කරලා ලියා ගන්න ඕනි ඉස්සෙල්ලාම. හරිද? තුලිත රසායනික සමීකරණය. මම හිතන්නේ පැහැදිලි ඇති බලන්න අඩුපාඩුවක් තියෙනවද කියලා බලන්න. CH4 තුලිත කරද්දි මං කරපැඩේ මෙතන දෙකක් දැම්මා. එතන දෙවරක් දෙක හතරයි. එතන ඔක්සිජන්ලා මෙතන දෙකයි මෙතන දෙකයි හතරයි. හයිඩ්‍රජන්ලා දෙවරක් දෙක හතරයි. එතන දෙවරක් දෙක හතරයිනේ. කාබන්ලා එක්කනේ. එතන තුලිතයි. හරිනේ? ඊට පස්සේ අපි මොකක්ද දන්නවද කරන්නේ? ඊට පස්සේ මේකෙන් අහන දෙන්න කවුද කියලා බලන්න. දැන් අපෙන් අහන්නේ මොකද්ද? මේ මොනවද? මීතේන්. මෙන්න මෙයා 64ක් දහනය වෙනකොට පිට වෙන මෙයාව අහන්නේ. ඒතර ඒ දෙන්නව ලකුණු කරගන්න. හරිද? ඒ දෙන්නව ලකුණු කරලා මොකද අපි කරන්නේ? ඉස්සෙල්ලාම මෙයාගේ ස්කන්ධය ගණනය කරන්න. කාබන්ලා එක්කෙනයි 12යි. හරිද? දර හයිඩ්‍රජන්ලා එක්කෙනයිනේ. එහෙනම් එකේව හතරක් කීයද? 4යි. 12යි 4යි 16යි. හරිද? මේ පැත්තෙත් ඒ විදිහට ගණනය කරලා බලන්න. කාබන්ලා එක්කෙනෙක් 12යි. ඔක්සිජන්ලා එක්කෙනෙක් 16යි. 16 16 32යි. හරිද? 32යි කියලා කියන්නේ 32යි 12යි 44යි. 32යි 12යි 44යි. එහෙනම් මේ බලන්න. මීතේන් ග්‍රෑම් 16ක් දහනය වුණාම කාබන් ඩයොක්සයිඩ් ග්‍රෑම් 44ක් ලැබෙනවලු. ඒ කියන්නේ සමීකරණයට අනුව තුලිත සමීකරණයට අනුව මොනවා හරි 16ක් දහනය වුණොත් මොනවා හරි 44ක් ලැබෙනවා. ඒතර මොනවා හරි නෙමෙයිනේ අපිට ග්‍රෑම් නේ දීලා තියෙන්නේ. එහෙනම් මීතේන් ග්‍රෑම් හරිද? 16ක් දහනයෙන් කාබන් ඩයොක්සයිඩ් ග්‍රෑම් 44ක් ලැබෙනවා. ඒතර අපිට කියනවා මීතේන් ග්‍රෑම් 64ක් දහනය. එහෙනම් 64ක් දහනය කරන්න ඉස්සෙල්ලා ග්‍රෑම් කීයක්ද?
එකක් 19 වෙන ප්‍රමාණය අරගෙන බලමු. ඒ කියන්නේ මේ 44 බෙදන්න ඕනි 16න් 16න් බෙදන්න ඕනි. ග්‍රෑම් 16න් බෙදනවා. හරිද? එහෙනම් මීතේන් ග්‍රෑම් එකක් 19න් පිට වෙනවා. ඒතර අපිට කියනවා මීතේන් ග්‍රෑම් කීයක්ද? මීතේන් ග්‍රෑම් 64ක් 19න් ලැබෙන මේ ප්‍රමාණය හොයන්න කියනවා. කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය. එහෙනම් 44ක් ලැබෙන්නේ 16කින් නම් 64කින් කොච්චර ලැබෙනවද කියලායි අපි හොයන්න ඕනේ. එහෙනම් මෙයා බැලුවොත් කීයද? 16 වරක් 4 64යි නේද? 16 වරක් 4. එතකොට 4 වරක් 4 16න් 6 ඉතිරි එකක්. 4 වරක් 4 16යි 17යි. එහෙනම් එනවා ග්‍රෑම් 176ක්. ග්‍රෑම් 176ක් වෙනවා. හරිද? එහෙනම් ග්‍රෑම් 176ක් පිට කරනවා. මීතේන් ග්‍රෑම් කීයක්ද? 64ක් 19. එහෙනම් බෝඩ් එකේ ගාන හදාගන්න. ඉතින් මේ වගේ ඕගොල්ලන්ට ගැටලු එනවා ගණන් හදන්න. දැන් පේනව නේද ජීවවිද්‍යා පාඩමක් කෙලවර වෙන්නේ මොනවෙන්ද? රසායන විද්‍යාවෙන්. බෝඩ් එක පේනවා පැහැදිලිද? ආදිත්‍ය. ඔව් සර්. ගාන හදාගත්තද? තේරුණාද? ඔව්. දෙව්මි නේද? කොහමද ගාන තේරුණාද? පැහැදිලිද බෝඩ් එක? ඔව් සර් තේරුණා. පැහැදිලි. ගාන හදාගන්නකො. හරිද? එතකොට අපිට තියෙනවා ගාන හදන්න. එතකොට අපි ওই විදිහට ගාන හදා ගන්න පුළුවන්. හරිද? හරි. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට ගිහිල්ලා බලමු. ඊළඟ ප්‍රශ්නෙට. හරිද? ඒතර මේ ගානේ ආය ගාන හදන විදිය අවශ්‍ය නැහැ නේ මම ඕනනම් නිකමට දාන්නම්. ඒතර මේකේ ගාන හදන විදිය තමයි මේ විදිහට තුලිත රසායනික සමීකරණය ලියනවා. එතකොට ඔය තමයි තුලිත රසායනික සමීකරණය. ඊට පස්සේ අහන අය කවුද කියලා බලන්න CH4 සාමාන්‍යයෙන් සමීකරණයට අනුව ග්‍රෑම් 16ක් 19 වීමෙන් නිපදවන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය තමයි කීයද? 44යි. එතකොට 44ක් නිපද වෙනවා නම් CH4 64කින් ලැබෙන ප්‍රමාණය කීයද කියලා හොයනවා. එතකොට ඒකේ ප්‍රමාණය බෙදලා එනකොට මොකද වෙන්නේ? 44 16න් බෙදලා 64න් වැඩි කරපුවාම උත්තරේ එනවා 176ක්. 176ක්. එතකොට මේ ආකාරයෙන් අපි කියනවා ග්‍රෑම් 176ක් ලැබෙනවා කියලා. ඊට පස්සේ ජීවවායු මගින් විද්‍යුත් ජනනයේ වාසියක් හා අවාසියක් සඳහන් කරන්න කියලා කියනවා. එතකොට ජීවවායුව භාවිතයෙන්
විද්‍යුත් ජනනයේ වාසියක් හා අවාසියක් නම් කරන්න කියලා අපි කියනවා. ඒතර අපි බලමු වාසි මොනවද කියලා. එතකොට ජීව වායුව හදන්නේ අපතේ යන ද්‍රව්‍ය. ඒ නිසා වියදම අඩුයි. එහෙනම් ලියන්න උත්තරය ප්‍රශ්නෙත් එක්ක ලියලම ලියාගන්න. ජීව වායුව මගින් විද්‍යුත් ජනනයේ වාසියක් හා අවාසියක් සඳහන් කරන්න. ජීව වායුව මගින් විද්‍යුත් ජනනයේ වාසියක් හා අවාසියක් සඳහන් කරන්න. හරිද? ඒතර වාසියක් තමයි අපතේ යන ද්‍රව්‍ය මගින් සෑදිය හැකි නිසා වියදම අඩුයි. අපතේ යන ද්‍රව්‍ය මගින් සෑදිය හැකි නිසා වියදම අඩුයි. එක වාසියක්. ඊළඟට තව වාසියක් තියෙනවා. මොකද්ද? පරිසර දූෂණය අඩුයි. දැන් ඉන්ධන බලාගාරයක් එහෙම අපේ ලංකාවේ තියෙනවා දන්නවනේ ගල්ලංගුල බලාගාරය එහෙම. ඒ වයින් පරිසරයට මොකද්ද වෙන්නේ? හානියක් වෙන්නේ. පරිසර දූෂණය වැඩි. හරිද? ඉන්ධන බලාගාර වලින් වායු ගොලයට නිකුත් වෙනව මොනවද? කාබන් ඩයොක්සයිඩ් වගේ දේවල්. හරිද? ඒව වාසි. අවාසි මොනවද? අවාසිය තමයි මොකද්ද? මේ වයින් විශාල ලෙස විද්‍යුත් ශක්තිය නිපදවන්න බෑ. හැබැයි දිනු කරන්න පුළුවන්. නමුත් අපිට කියන්නේ මේවා විශාල වශයෙන් නිෂ්පාදනය කරන්න ජීව වායු විශාල බලාගාර නිෂ්පාදනය කරන්න බෑ. එහෙමනම් කුඩා එකක තමයි හදන්න වෙන්නේ. මොකද ගෙවල් වල ඉඳලම එහෙම දැන් ඉන්දියාවේ එහෙම භාවිතා වෙනවා. අපේ රටේ නැතු උනාට. ඉතින් මේ වගේ මේ කියන්නේ විශාල වශයෙන් නිෂ්පාදනය කරන්න අර විදුලි බලාගාරයක තරම් විදිහක් නැහැ. ඒක තමයි ඒකේ තේරුම. හරිද? එහෙනම් මේ තියෙන්නේ මොකද්ද? ජීව වායුව මගින් විද්‍යුත් ජනනයේ වාසියක් හා අවාසියක් සඳහන් කරන්න කියලා. හරිද? ලියලා ඉවරයි නේද? හරි. හරි. ඉතින් ඊට පස්සේ අපි යනවා දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නේ. අපි අද දෙවෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරලා ඉවර කරගන්න බැරි වෙයි. මේකේ තියෙන්නේ නයිට්‍රජන් චක්‍රය. ඉතින් මේ තියෙන නයිට්‍රජන් චක්‍රය ගැන තමයි අහන්නේ අපි. ඒ නිසා මේක ඕගොල්ලෝ ඇත්තරම දැනට අපිට පේපර් එකක් නැති නිසා පොඩ්ඩක් ඇඳ ගන්න උත්සාහ කරා නම් තමයි හොඳ. මේක පොඩ්ඩක් ඇඳ ගන්න බලන්න. මම පොඩි වෙලාවක් දෙන්නම්. වායුගෝලයේ නයිට්‍රජන් 78ක් පමණ ඇති අතර නයිට්‍රජන් චක්‍රීකරණ ක්‍රියාවලිය මගින් පරිසරය සමතුලිතව පවතී. ඒතර ඔයගොල්ලෝ දන්නවා මම මේ කියන අතරේ ඇඳගන්න. නැත්නම් ඔකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ඔයගොල්ලෝ. ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තියාගත්තා නම් බලා ගන්න පුළුවන් මොනවද කිව්වේ කියලා. හරිද? එහෙම නැත්නම් අපිට වීඩියෝ එක නරඹන්න වෙනවා. හරිද? එතකොට අපිට තියෙනවා ඉගෙන ගන්න මොනවද? මූලද්‍රව්‍ය චක්‍ර. මූලද්‍රව්‍ය චක්‍ර. එතකොට මූලද්‍රව්‍ය චක්‍ර වලින් අපිට වැදගත්ම එකක් තියෙනවා මොනවද? නයිට්‍රජන් චක්‍රය. හරිද? නයිට්‍රජන් චක්‍රය. එතකොට නයිට්‍රජන් චක්‍රය අරගත්තාම මේකෙදී අපි කතා කරන්නේ මෙච්චරයි. දැන් චක්‍ර දෙකයි ඔයගලන්ට තියෙන්නේ කාබන් චක්‍රය සහ නයිට්‍රජන් චක්‍රය. දැන් වායුගෝලයේ තමයි වැඩිපුරම නයිට්‍රජන් තියෙන්නේ. මම පොඩක් කෙටියෙන් ඉස්සලා කියලා ඉන්නම්. වායුගෝලයේ තමයි වැඩිපුරම නයිට්‍රජන් තියෙන්නේ. මේ නයිට්‍රජන් පොළවට ලැබෙන ආකාර මොනවද? පොළවට ලැබෙන ආකාර මොනවද? දැන් මේකේ පෙන්눔 කරලා තියෙනවා XY Z මගින් තමයි පොළවට ලැබෙන්නේ. XY සහ Z මගින්. ඒතර XY Z මගින් පොළවට ලැබෙනවා. පොළවට ලැබිලා පසේ නයිට්‍රේට් බවට පත් වෙනවා. එතකොට පොළවට ලැබුණාට පස්සේ ළමයි වායුගෝලයේ තියෙන වායුවක් හැටියටනේ නයිට්‍රජන්. ඒතර පොළවට ලැබුණාට පස්සේ ඉස්සෙල්ලාම ලබා ගන්න ශාක විසින්. මෙතන ඉස්සෙල්ලාම ලබා ගන්න ශාක විසින්. ශාක ලබාගෙන මොකද කරන්නේ? නයිට්‍රජනීය ද්‍රව්‍ය නිෂ්පාදනය කරනවා. උදාහරණයක් වශයෙන් ප්‍රෝටීන. එහෙම නිෂ්පාදනය කරපුවාම ආහාර දාම ඔස්සේ ඊළඟට යන්නේ කාටද? සතුන්ට. මේ තියෙන සතුන්. හරිද? නයිට්‍රජන් ශාකවල ඉඳලා යනවා සතුන්ට. ඊට පස්සේ සතුන්ගේ ශරීරය තුළදී ශාක වලින් ලැබුණු නයිට්‍රජන් ලබාගෙන සතුන්ගේ ශරීරය තුළදී නිෂ්පාදනය වෙනවා නයිට්‍රජනීය ද්‍රව්‍ය. ඒ තමයි ප්‍රෝටීන.
ශාක බලත් නිපදවන ප්‍රධානම නයිට්‍රජනීය ද්‍රව්‍ය තමයි ප්‍රෝටීන. සතුන් තුලත් ප්‍රධානම නයිට්‍රජනීය ද්‍රව්‍ය තමයි ප්‍රෝටීන. ඊට පස්සේ ඉතින් ඒගොල්ලෝ මොකද වෙන්නේ? එක්කෝ මරණයටපත් වෙනවා. එහෙම නැත්නම් දැන් ශාක නම් කෙලින්ම මරණයටපත් වෙලා පසේ ඇමෝනියම් ලවණ බවටපත් වෙනවා. පසේ ඇමෝනියම් ලවණ කියලා කියන්නේ නයිට්‍රජන් අඩංගු සංයෝගයක්. ඒ කියන්නේ පසේ තියෙන නයිට්‍රජන් සංයෝග බවටපත් වෙනවා. සතුනුත් මැරිලා නයිට්‍රජනීය අපද්‍රව්‍ය වශයෙන් පොළොවට එකතු වෙනවා. ඊට අමතරව සතුන්ගේ මල මූත්‍රාවලුනොත් මේ නයිට්‍රජන් ලැබිලා පසේ ඇමෝනියම් ලවණ බවටපත් වෙනවා. ඊට පස්සේ පසේ ඇමෝනියම් ලවණ පසේ නයිට්‍රයිඩ් බවටපත් වෙනවා. හරිද? ඔය Q කියන ක්‍රියාවලිය මගින් නයිට්‍රයිඩ් බවටපත් වෙනවා. නයිට්‍රයිඩ් කියන්නේ ශාක වලට ප්‍රයෝජනයට ගන්න බැරි එකක්. ඒ නිසා ඒක නයිට්‍රේට් බවටපත් වෙන්න ඕනේ. ඉතින් ඒක කරන්න ආධාර වෙනවා ළමයි සුද්‍ර ජීවි. හරිද? ඒගොල්ලන්ට කියනවා නයිට්‍රිකාරී බැක්ටීරියා කියලා. ඔය දැන් P සහ Q වල ඉන්න නයිට්‍රිකාරී බැක්ටීරියාව. ඉතින් මේ ප්‍රශ්නේදී අහලා ඉති අපි එතන බලමු. එතකොට අපිට XYZ ක්‍රියා මොනවද කියලා දැනගන්න ඕනේ. Y ගෝලයේ ඉඳලා නයිට්‍රජන් පසට ලැබෙන ආකාර. R කියලා කියන්නේ Y ගෝලයට නැමත නයිට්‍රජන් පිට වෙලා යන ආකාරය මොකක්ද කියලා. ඉතින් අපි ඒවා මොනවද කියලා මේකේ ප්‍රශ්නත් එක්ක අරගෙන බලමු. අරගෙන වෙලා සාකච්ඡා කරමු. එහෙනම් මම යනවා නයිට්‍රජන් චක්‍රයට. හරිද? නයිට්‍රජන් චක්‍රය පිළිබඳව අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර ලියන්න. හරිද? Y ගෝලීය නයිට්‍රජන් පසට එකතු වන XYZ ක්‍රියාවලිය නම් කරන්න. ඉක්මනට ලියා ගන්න. පොඩ ඉක්මන් කරන්න වෙයි. තව විනාඩි කිහිපයක් තියෙන්නේ. Y ගෝලීය නයිට්‍රජන් පසට එකතු වන XYZ ක්‍රියාවලිය නම් කරන්න. එතකොට XYZ ක්‍රියාවලිය මොනවද කියලා අපි අරගෙන බලමු. හරිද? අපි X කියන එක සඳහන් කරනවා මොකක් කියලාද? ජෛව තිරකරණය කියලා. ජෛව තිරකරණය. මේ ජෛව තිරකරණය කියන්නේ මොකක්ද කියලා බරහන ඇතුළේ ලියා ගන්න. නමුත් විභාගෙද ලියන්න යන්න එපා. මොකද විභාගෙදී අහන්නේ ක්‍රියාවලිය විතරයි. ඕගොල්ලන්ගේ දැනුමට ලියා ගන්න. සමහර බැක්ටීරියා මගින් ශාක වලට නයිට්‍රජන් ලබා දෙන එකට අපි කියනවා ජෛවීය තිරකරණය. සමහර බැක්ටීරියා මගින් Y ගෝලීය නයිට්‍රජන් ශාක වලට ලබා දීම. උදාහරණ තමයි රණීල ශාක වල මූල කැටි වල වාසය කරන රයිසෝබියම් බැක්ටීරියාව රණීල ශාක වලට Y ගෝලයෙන් නයිට්‍රජන් ලබා දෙනවා. ඊළඟට අනිත් ක්‍රියාවලිය මොකද්ද? Y ගෝලීය තිරකරණය. ජෛවීය තිරකරණය ඊළඟ එකට කියනවා Y ගෝලීය තිරකරණය. Y ගෝලීය තිරකරණය කියන එක තමයි අපි කියන්නේ අකුණු ගැසීම වැනි ස්වභාවික ක්‍රියා. මේ අකුණු ගහනකොට Y ගෝලයේ තියෙන නයිට්‍රජන් Y ගෝලයේ තියෙනවා දන්නවා 120ක් නයිට්‍රජන්. මේ 170ක් නයිට්‍රජන්. ඔක්සිජන් 120යි. දෙන්න එකතු වෙලා නයිට්‍රජන් ඩයොක්සයිඩ් හැදෙනවා. හැදිලා වැසි ජලයේ දිය වෙනවා. දිය වෙලා පොළොවට ලැබෙන්නේ නයිට්‍රික් අම්ලයේ හැටියට. නයිට්‍රික්. එතකොට මෙන්න මේ විදිහට නයිට්‍රික් අම්ලය ලැබිලා පොළොවේ තියෙන ලවණ සමග ප්‍රතික්‍රියා කළා ලවණ සංයෝග බවට පත් වෙනවා. නයිට්‍රේට් ලවණ බවට පත් වෙනවා. ඒකට කියනවා අකුණු ගැසීම වැනි ස්වභාවික ක්‍රියා. ඔකට කියනවා Y ගෝලීය තිරකරණය. ඊළඟට අනිත් එක තමයි රසායනික පොහොර නිෂ්පාදනය. එහෙම නැත්නම් අපි කියනවා කාර්මික තිරකරණය. කාර්මික තිරකරණය. මේකට කරන්නේ මොකද්ද? මේ රසායනික පොහොර නිෂ්පාදනය කරන උදාහරණයක් වශයෙන් යූරියා නිෂ්පාදනය කරන්නේ මොනවද ගන්නෙ? Y ගෝලයේ තියෙන නයිට්‍රජන් වායුව. මේ නයිට්‍රජන් වායුව අරගෙන රසායනික පොහොර නිෂ්පාදනය කිරීම කරනවා. රසායනික පොහොර වශයෙන් Y ගෝලයේ නයිට්‍රජන් නයිට්‍රේට් බවට පත් කිරීම කාර්මිකව සිදු කෙරේ. එහෙම කරනවට අපි කියනවා කාර්මික තිරකරණය කියලා. කාර්මික තිරකරණය. හරිද? එහෙනම් තිරකරණ අවස්ථා තුනයි. ජෛවීය තිරකරණය, ජෛව තිරකරණය කියලා කියන්නේ ඇතැම් බැක්ටීරියාවන් විසින් Y ගෝලීය නයිට්‍රජන් ශාකවලට ලබා දෙනවා. උදාහරණයක් තමයි රණීල ශාකවල මූල කැටි වල වාසය කරන රයිසෝබියම් බැක්ටීරියාව Y ගෝලීය නයිට්‍රජන් ලබාගෙන මෙයාට ප්‍රයෝජනයට ගන්න පුළුවන් නයිට්‍රේට් ලබන බවට පත් කරනවා. අකුණු ගැසීම වැනි ස්වභාවික ක්‍රියා ඒවට අපි කියන්නේ Y ගෝලීය තිරකරණය. එතනදි වෙන්නේ වායුව වන නයිට්‍රජන් ඔක්සිජන් එක්ක එකතු වෙලා නයිට්‍රජන් ඩයොක්සයිඩ් හැදිලා වැසි ජලයේ සමග නයිට්‍රික් අම්ලය ලැබිලා නයිට්‍රික් අම්ලය පොළොවේ ලවණ සමග ක්‍රියා කළා
නයිට්‍රේට් ලවණ බවට පත් වෙනවා. ඊළඟ රසායනික පොහොර නිෂ්පාදනය සඳහා වායු ගෝලීය නයිට්‍රජන් නයිට්‍රේට් ලවණ බවට පත් කරනවා. right? හරි. එතකොට අපි කියාගෙන ආවේ XYZ ක්‍රියාවලිය නම් කරන්න කියලා. එතකොට XYZ ක්‍රියාවලිය මොනවද කියලා අපි සාකච්ඡා කරා. එහෙනම් අපි දැන් බලමු P හා Q මේ තියෙන්නේ XYZ. එතකොට අවසන් කරේ අපි උතනින් ජෛව තිර කිරීම ඊට පස්සේ අකුණු ගැසීමේ ස්වභාවික ක්‍රියා ඊළඟට රසායනික පොහොර නිෂ්පාදනය. ඊට පස්සේ අපි යමු මේකට. ලියා ගන්න මේ ප්‍රශ්නේ. මෙහි P හා Q ක්‍රියාවලි මගින් ක්‍රියාවලි හෙවත් නයිට්‍රීකරණයට දායක වන සුද්‍රජීවී කාණ්ඩ දෙක නම් කරන්න. මේවා නම් පාඩම් කරගන්න වෙනවා. මොකද මේ සුද්‍රජීවී කාණ්ඩ පිළිබඳව විභාගෙදී ඔයගොල්ලන්ට අහනවා. එතකොට මේ සුද්‍රජීවී කාණ්ඩ මොනවද කියලා අපි ලියා ගන්න වෙනවා. හරි. P හා Q ක්‍රියාවලිය හෙවත් නයිට්‍රීකරණය. ඇයි මේ P හා Q ක්‍රියාවලි දෙක නයිට්‍රීකරණය කියන්නේ? P හා Q ක්‍රියාවලි දෙකට අපි කියනවා නයිට්‍රීකරණය කියලා. නයිට්‍රීකරණය කියලා කියන්නේ හරිද? නයිට්‍රීකරණය කියලා කියන්නේ නයිට්‍රීකරණය කියලා කියන්නේ ළමයි ශාකවලට ප්‍රයෝජනයට ගත නොහැකි නයිට්‍රජන් ප්‍රයෝජනයට ගන්න පුළුවන් කාර්යයට පත් කරනවා කියන එකයි. ඉතින් ශාකවලට ප්‍රයෝජනයට ගන්න බැරි ඒවා. ඉතින් ගන්න බැරි දැන් පසේ තියෙන මතක තියාගන්න නයිට්‍රයිට එහෙම නැත්නම් පසේ ඇමෝනියම් ලවණ පසේ නයිට්‍රයිට ශාකයට ප්‍රයෝජනයට ගන්න බෑ. ශාකයට ප්‍රයෝජනයට ගන්න නම් අනිවාර්යයෙන්ම නයිට්‍රේට් ලවණ බවට පත් වෙන්න ඕනේ. පසේ නයිට්‍රේට් ලවණ. හොඳට මතක තියාගන්න ඒක. නයිට්‍රේට් ලවණ බවට පත් වුණාට පස්සේ තමයි එයාට ප්‍රයෝජනයට ගන්න පුළුවන්. එහෙනම් මේ ප්‍රයෝජනයට ගන්න බැරි ඒවා ගන්න පුළුවන් තත්ත්වයට පත් කරනවට අපි කියන්නේ මොකක් කියලාද? නයිට්‍රීකරණය. එතකොට උතන වචනේ පැහැදිලි කරගන්න ඕනේ P හා Q ක්‍රියාවලිය හෙවත් නයිට්‍රීකරණයට දායක වන සුද්‍රජීවී කාණ්ඩ දෙක නම් කරන්න කියලා. එතකොට P හා Q කියන දෙකේදී ආධාර වෙන්නේ කවුද? එතකොට මතක තියාගන්න P කියලා කියන්නේ මෙතන ඉන්නවා නයිට්‍රෝබැක්ටර් කියලා. මෙතන P තියෙන්නේ හොඳට බලන්න නයිට්‍රෝබැක්ටර් කියන බැක්ටීරියාව ආධාර වෙනවා. ඒ නිසා එයා නයිට්‍රීකාරී බැක්ටීරියාවෙක් විදිහට අපි හඳුනනවා. හරිද? එතකොට Q වලට ඉන්නවා එක්කෙනෙක් කවුද? නයිට්‍රෝසොමනාස් නයිට්‍රෝබැක්ටර් ඉන්නවා නයිට්‍රෝසොමනාස් ඉන්නවා. එතකොට නයිට්‍රෝසොමනාස් කියන බැක්ටීරියා විසින් මෙන්න මේ පසේ ඇමෝනියම් ලවණ නයිට්‍රයිට බවට පත් කරනවා. ඒ නිසා වරහණ ඇතුලේ ඇත්තටම ලියා ගන්නවා නම් හොඳයි ඒක. නයිට්‍රෝබැක්ටර් මොකද කරන්නේ කියලා. P කරන්නේ වරහණ ඇතුලේ ලියන්න P මොකද කරන්නේ පසේ නයිට්‍රේට ලවණ බවට පත් කිරීම. නයිට්‍රෝබැක්ටර් ගැන අපි ලිව්වේ. එතකොට අපි අර ඉස්සෙල්ලා ප්‍රශ්නේදී XYZ නම් කරා. ඊට පස්සේ P හා Q ක්‍රියාවලිය හෙවත් නයිට්‍රීකරණයට දායක වන සුද්‍රජීවී කාණ්ඩ දෙක නම් කරන්න. ඊට පස්සේ ප්‍රශ්නේ තමයි ඕක. එතකොට මේකෙදි P හා Q කියන දෙක මම විස්තර කරමින් හිටියේ. P හා Q කියන ක්‍රියාවලිය දෙකෙන් මොකද්ද වෙන්නේ කියලා. එතකොට මතක තියාගන්න පසේ ඇමෝනියම් ලවණ වත් පසේ තියෙන නයිට්‍රයිටවත් ප්‍රයෝජනයට ගන්න බෑ ශාකවලට. ඒ කියන්නේ මුල් වලින් උරා ගන්න බෑ. එහෙනම් ශාකවලට උරා ගන්න නම් පසේ අනිවාර්යයෙන්ම නයිට්‍රේට ලවණ බවට පත් වෙන්න ඕනේ. නයිට්‍රේට. එතකොට මේ ඇමෝනියම් ලවණ සහ නයිට්‍රේට කියන ඒවා නයිට්‍රේට බවට පත් කිරීමට අපි කියනවා නයිට්‍රීකරණය. ඒතර ඒ සඳහා දායක වන සුද්‍රජීවී කාණ්ඩ වලට අපි කියනවා නයිට්‍රීකාරක බැක්ටීරියා. ඒතර එක්කෙනෙක් තමයි P තමයි නයිට්‍රෝබැක්ටර්. ඒතර එයා මොකද කරන්නේ? නයිට්‍රයිට නයිට්‍රේට බවට පත් කරනවා. මේ තියෙන පල්ලෙහා නයිට්‍රයිට පසේ නයිට්‍රයිට සංයෝග
නයිට්‍රේට් බවට පත් කරනවා. ඒතර ඔයගොල්ලන්ට අහන්න පුළුවන් ඇයි මේවා මේ කරන්නේ කියලා. ඉතින් ළමයි එහෙම උනේ නැත්නම් ශාක වලට උරා ගන්න බෑ. එතකොට අපි බලන්නේ මේ චක්‍රයේදී ශාක වලට ලබා ගන්න ආකාරයත් බලන්න එපා. ඒතර නයිට්‍රෝබැක්ටර් කරන්නේ පසේ නයිට්‍රේට් බවට පත් කරනවා. ඇමෝනියම් ලබන නයිට්‍රයිඩ් බවට පත් කිරීම තමයි නයිට්‍රෝසොමනාස් කරන්නේ. එන වරහන තුල යන නයිට්‍රෝසොමනාස් පසේ ඇමෝනියම් ලබන පසේ නයිට්‍රයිඩ් බවට පත් කරයි. පසේ නයිට්‍රයිඩ් බවට පත් කරනවා. හරිද? ඉතින් මේ නයිට්‍රජන් චක්‍රය අපි කරා වගේම ඕගොල්ලන්ට තා ප්‍රශ්නයකදී ඉතුරු වර්ගය අපි කතා කරන්න කාබන් චක්‍රය. එතකොට කාබන් චක්‍රය කියන එක අපි අරගත්තාම මේ තියෙන මේ ප්‍රශ්නේ තවදුරටත් විස්තර කරලා තියෙනවා එතන. මේකෙනුත් බලන්න. කාබන් චක්‍රය අපි අරගත්තාම ඕගොල්ලෝ ඒකත් බලා ගන්න. මොකද චක්‍ර දෙකයි ඕගොල්ලන්ට තියෙන්නේ. තුනයි කියන්නේ කාබන් චක්‍රය සහ නයිට්‍රජන් චක්‍රය තමයි ටිකක් ලොකුවට කතා කරන්න තියෙන්නේ. අනිත් එක ෆොස්ෆරස් චක්‍රය කනිජ චක්‍රයක් හැටියට. ඉතින් ඒ ටික බලා ගන්න. භූරසායනික චක්‍ර සහ පරිසර දූෂණය කියන මාතෘකාවට තමයි අද මම වැඩියෙන්ම ප්‍රධාන තැන දුන්නේ මේ ප්‍රශ්නේදී. මොකද අපි ජෛව ගෝලයේ මාතෘකාව පන්තියේදී උගන්වා අවසන් කරලා නැහැ තවම. නමුත් දැනට මම කිව්වේ ඕගොල්ලන්ට මම කලින් මතක් කරන්නත් ඇති පන්තියේදී ජෛව ගෝලය කියන්නේ ඇත්තරම එකක්වත් අපිට අපතේ වන්න බැරි තරම් වැදගත් වෙන ටිකක් තමයි තියෙන්නේ ඒකේ සටහන. ඉතින් ඒ සටහන අපි හැමම පන්තියේදී ලියන්න ගියොත් විශාල කාල වේලාවක් යනවා. නමුත් මේක මම ඕගොල්ලන්ට හොඳ ලස්සන ප්‍රසන්ටේෂන් එකකින් මේ වගේ ඉදිරිපත් කරනවා. ඉදිරියේදී ජීව විද්‍යා පාඩම් තව අපි මේ කියන්නේ 11 ශ්‍රේණියේ පාඩම් ටික තව අපි ඉවර කරගෙන යද්දි. ඉතින් මේ තියෙන්නේ නයිට්‍රෝසොමනාස් සහ නයිට්‍රෝබැක්ටර් වල ක්‍රියාකාරීත්වය. එතකොට NH4 කියන ළමයි ඇමෝනියම් සංයෝග NO2 කියන්නේ නයිට්‍රයිට. හරිද? NO2 ඍණ අයනය කියන්නේ නයිට්‍රයිට. NO2 කියලා වායුවක් තියෙනවා නයිට්‍රජන් ඩයොක්සයිඩ්. මෙතන මේ ඍණ කියන එකත් පේනවා ඇති. එහෙමම දාන්න. ඊළඟට නයිට්‍රයිට NO2 ඍණ NO3 බවට පත් කරන්න ඕනේ. නයිට්‍රේට බවට. ඒක කරන්නේ නයිට්‍රෝබැක්ටර්. නයිට්‍රෝබැක්ටර් ඉන්නවා නයිට්‍රෝ සොලෝබස් කියලා තව කෙනෙක් පාඩම් කරගන්නකො. නයිට්‍රෝබැක්ටර්. රයිට්. ඊට පස්සේ අපි යමු ඔන්න ඔය නයිට්‍රජන් චක්‍රේ ආර් ක්‍රියාවලිය. මම හැම ස්ක්‍රීන් එකේ හැම පිටුවකම නයිට්‍රජන් චක්‍රය දාලා තියෙනවා. ආර් ක්‍රියාවලිය කියන්නේ මොකද්ද? ආර් ක්‍රියාවලිය කියලා කියන්නේ නැවත වායු ගෝලයට නයිට්‍රජන් යන ක්‍රියාවලිය. මේ තියෙන්නේ ආර්. මේකෙන් ආපහු වෙන්නේ පසේ තියෙන නයිට්‍රජන් වායු ගෝලයේ නයිට්‍රජන් බවට පත් වෙනවා. එහෙනම් පසේ තියෙන නයිට්‍රජන් වායු ගෝලයේ නයිට්‍රජන් බවට පත් කරන්නේ කොහොමද? වායු ගෝලයේ නයිට්‍රජන් බවට පත් කරන්නේ කොහොමද? ඒකයි අපිට දැනගන්න ඕනේ. ඒතර පසේ නයිට්‍රේට වායු ගෝලයේ නයිට්‍රජන් බවට පත් කිරීම ඒ කියන්නේ ඒක හොඳ දෙයක් නෙමෙයි. මොකද පසට ලබා ගන්න තියෙන ශාක වලට ලබා ගන්න තියෙන නයිට්‍රජන් මේ නයිට්‍රේට ලබන වායු ගෝලයේ නයිට්‍රජන් බවට පත් වෙනවා. එතකොට ඒක නම් එච්චර හොඳ දෙයක් නෙමෙයි. ඒකට අපි පොදුවේ කියන නම තමයි මොකද්ද? නයිට්‍රී හරණය. හරිද? ඉතින් ඒකත් සිද්ධ වෙනවා. මොකද මේ වායු ගෝලයේ මේ පෘථිවියේ සමතුලිතතාවය රැකෙන්න නම් ඉවත් වෙන දේවල් නැවත එකතු වෙන්න ඕනේ. එතකොට ඔක්සිජන් ඉවත් වෙනවා. ආපහු ඔක්සිජන් එකතු වෙනවා. නයිට්‍රජන් එකතු වෙනවා. හරිද? ඉවත් වෙනවා එකතු වෙනවා. එතකොට එහෙම වුණොත් තමයි සමතුලිතතාවය වෙන්නේ. නැත්තම් චක්‍රීකරණයක් වුණේ නැත්තම් සමතුලිතතාවය නැතු වෙනවා. එතකොට ඒට ආධාර වන ශුද්‍ර ජීවියෙක් නම් කරගන්න ඕනේ. දැන් ශුද්‍ර ජීවීන් මේ වෙනකොට ඔයගොල්ලෝ දෙන්නේ පාඩම් කරගත්තා. නයිට්‍රෝබැක්ටර් සහ නයිට්‍රෝසොමනාස්. හරිද? නයිට්‍රෝබැක්ටර් තමයි නයිට්‍රේට කරනවා. ඇමෝනියම් නයිට්‍රේට් කරනවා. නයිට්‍රෝසොමනාස්. එතකොට මෙන්න මෙයා තමයි නයිට්‍රී හරණය කරන්නේ. සිවුඩමොනාස් සොලනේසිස් කියලා අපි කියනවා. සිවුඩමොනාස්. සිවුඩමොනාස් තව ඉන්නවා තියෝබැසිලස් කියලා කෙනෙක් ඉන්නවා. හරිද? සිවුඩමොනාස් කියන එක අපි P අකුරෙන් තමයි ශබ්ද කරන්නේ.
UDOMONAS සියුඩෝමොනාස් කියන බැක්ටීරියාව සහ තියෝබැසිලස් කියලා ඉන්නවා THIOBACILLUS තියෝබැසිලස් එයා කරන්නේ වායුගෝලීය නයිට්‍රේට් ආපහු වායුගෝලීය නයිට්‍රජන් බවට පත් කරනවා. ඒකට කියන්නේ නයිට්‍රේ හරණය. හරණය කියන්නේ අපිට ප්‍රයෝජනයට ගන්න බැරි තත්ත්වයට පත් කරනවා. ඒතර මීට ඉස්සෙල්ලා ඉගෙන ගත්තා මොනවද? නයිට්‍රේ කරණය. ඒතර කරණය කියන්නේ ප්‍රයෝජනයට ගන්න පුළුවන් තත්ත්වයට පත් කරනවා. එතකොට මේකේ මොන හරි ගැටලු තියෙනවා නම් ඔයගොල්ලෝ ස්විච් එක ඔන් කරලා අහන්න. මට මේක තේරුන්නේ නැහැ කියලා. එතකොට මම කියලා දෙන්නම්. ආදිත්‍ය මොනවක්වත් තියෙනවද අහන්න? නෑ සර්. හරි. මේක ඉස්කෝලේ කරාද ඔයගොල්ලන්ට? නෑ. හරි. හරි. එහෙනම් අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. එහෙනම් මේ නයිට්‍රජන් චක්‍රයට එල්ල වී ඇති බලපෑම මොනවද කියලා අහනවා. ලියා ගන්න. නයිට්‍රජන් චක්‍රයට එල්ල වී ඇති බලපෑම. ඉතින් හැම චක්‍රයකටම එල්ලලා තියෙන බලපෑම තමයි මොනවද? මිනිසාගේ ක්‍රියාකාරකම් නේ. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ දේවල්. ජෛව හායනයට ලක් නොවන ද්‍රව්‍ය පරිසරයට එකතු කිරීම. ඒ කියන්නේ දි รา පත් නොවන ද්‍රව්‍ය පරිසරයට එකතු කිරීම තමයි. ඉතින් එහෙම කරන්නේ කවුද? එහෙම කරන්නේ මේ මිනිසා. මිනිසා. ජෛව හානියට ලක් නොවන පරිසරයට එකතු නොවන ද්‍රව්‍ය පරිසරයට එකතු කිරීම නිසා තමයි එහෙම වෙන්නේ. ඊට අමතරව තව මොනවද? කෘෂි රසායනික ද්‍රව්‍ය පරිසරයට එකතු වීම. නයිට්‍රජන් චක්‍රයට එල්ල වී ඇති බලපෑම් දෙකක් ලියන්න කියලා තියෙනවා. කෘෂි රසායන ද්‍රව්‍ය පරිසරයට එකතු වීම. හරිද? ඉතින් ඔන්න ඔය ආකාරයට නයිට්‍රජන් චක්‍රයට එල්ල වී ඇති බලපෑම් මොනවද කියන එක අපි සාකච්ඡා කරා. ඉතින් ඒ නිසා මේ අපි බැලුවේ මොකද්ද නයිට්‍රජන් චක්‍රයට එල්ල වී ඇති මොනවද බලපෑම් කියන එක. හරිද? හරිද? එහෙනම් අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. හරි. එතකොට මේ පාඩම සම්බන්ධ වෙලා තියෙන්නේ ඔයගලන්ට මතක ඇති මේක අපි කතා කරේ පළවෙනි පාඩමෙන් 10 ශ්‍රේණියේ පළවෙනි පාඩම. 10 ශ්‍රේණියේ පළවෙනි පාඩම ඔයගොල්ලෝ දන්නවා මොකද්ද? ජීවයේ රසායනික පදනම. ඒතර ඒකෙදි ජීව දේහ නිර්මාණය වීමට ප්‍රධාන ජෛවාණු හතරක් දායක වේ. එම ජෛවාණු තුල ප්‍රධාන මූලද්‍රව්‍ය හතරක් තියෙනවා. ඒ තමයි කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ හතරෙන් වැඩිපුරම තියෙන්නේ මොනවද කියලා දන්නව නේද? වැඩිපුරම තියෙන්නේ මොනවද? ඔක්සිජන්. 100ට කොච්චරද? 100ට තියෙනවා 65ක්. ඊට පස්සේ 18ක් තියෙනවා කාබන්. හයිඩ්‍රජන් 10යි නයිට්‍රජන් 3යි. ওই ගාන තියෙන්නේ. එතකොට මෙන්න මේ ආකාරයට එකතු වෙන ප්‍රධානම එතකොට අපෙන් අහනවා ඒවනේ මේ අහන්නේ ග්ලූකෝස් ජීවදේහය වලට එකතු වෙන ප්‍රධානම ජෛව රසායනික ක්‍රියාවලිය කොහොමද? ග්ලූකෝස් නිෂ්පාදනය කරන ප්‍රධාන ක්‍රියාවලිය තමයි ඔයගොල්ලෝ දන්නවා ප්‍රභා සංශ්ලේෂණය. එතකොට ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ අපේ දෙවෙනි මාතෘකාව 11 වෙනි කාබන් ඩයොක්සයිඩ් අණු 6ක්
ජලය අණු 6ක් ලබාගෙන ප්‍රධාන නිෂ්පාදනය වන ග්ලූකෝස් නිෂ්පාදනය කරා හරිත ලව තුළ සූර්යාලෝකයේ ඇති විට D. ඒතර ඒක තමයි ওই පැත්තක තියෙන රූපයෙන් පෙන්눔 කරන්නේ. අතුරුඵලයේ ලෙස පිට වෙලා ගියා ඔක්සිජන් වායුව. එතකොට ඉහත ක්‍රියාවලියට අවශ්‍ය එක් සාධකයක් පිළිබඳව සොයා බැලීමට පහත පරීක්ෂණයේ ඇටවුම සකස් කරන ලදී. පහත පරීක්ෂණයේ ඇටවුම සකස් කරන ලදී කියලා අපිට දාලා තියෙනවා ওই වගේ රූපයක්. ඒතර මේක මේ ඇඳගන්න කරදරයි නම් දැන්ට ස්ක්‍රීන්ෂොට් එකක්වත් ගහගන්න. ඔයගොල්ලෝ ඊට පස්සේ ආයෙ බලා ගන්න පුළුවන්. ඇඳගන්න පුළුවන් හිමින් සීරේ. මොකද මේකේ තියෙන ශාක පත්‍රයක්, මේ තියෙන මල් පෝච්චක සිටවන ලද ශාකයක්. ශාක පත්‍රයක් තෝරගෙන කේතු ආකාර ප්ලාස්කුවකට ඒ පත්‍රය ඇතුල් කරලා තියෙනවා කොටසක්. ඒ පත්‍රයේ කොටසක් එළියේ තියෙනවා A සහ B යනුවෙන් දක්වලා තියෙන මේ පත්‍රය. එතකොට කිරල ඇබයක් මගින් මේ පත්‍රයේ කොටසක් ඇතුළටත් එළියටත් ඉන්න විදිහට තමයි සකස් කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ ඇතුළත කොටස අරගෙන තියෙනවා මොනවද? පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්. පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් දාලා තියෙනවා. පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් දැමීමෙන් තමයි මේක කරලා තියෙන්නේ. එතකොට අපෙන් අහයි මේක අහනවා ඉහත ක්‍රියාවලියට අවශ්‍ය එක් සාධකයක් පිළිබඳව සොයා බැලීමට පහත පරීක්ෂණයේ ඇටවුම සකස් කරන ලදී කියලා. මොකද්ද මේ එක් සාධකය? සාධකය මොකද්ද? ඒක හොයාගන්නේ කොහොමද කියන එක තමයි අපි මේකෙදි බලන්න යන්නේ. හරිද? එහෙනම් මෙහිදී අධ්‍යයනය කර ඇති පොඩක් ඕනනම් ප්‍රශ්න ලියා ගන්නයි ටික. දැන් අධ්‍යයනය කර ඇති ක්‍රියාවලියට අවශ්‍ය කුමන සාධකයද? ඒක අපි ලියුවානේ. ඒතර ඒක තමයි මොකද්ද අපි කිව්වේ කාබන් ඩයොක්සයිඩ් වායුව. මෙහිදී අධ්‍යයනය කර ඇති ක්‍රියාවලියට අවශ්‍ය කුමන සාධකයද? ඒතර මොන සාධකය ගැනද අපි හොයලා බලන්නේ? මේකෙදී අපි හොයලා බලන්නේ කාබන් ඩයොක්සයිඩ් වායුව ගැන. එතකොට හරි. ආපහු ඉස්සෙල්ලා ක්‍රියාවලියට ගියොත් මේකේ තියෙනවා ශාක පත්‍රයක්. එතකොට මේ ශාක පත්‍රයේ බලන්න ඒ කොටස තියෙන්නේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය සහිත බීකරය තුල. එතකොට පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් වලින් මොකද කරන්නේ? මේ වායු ගෝලයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් ටික උරා ගන්නවා. එතකොට ඒ පත්‍රය කොළ පාට වුණාට එයාට ඇත්තටම ජලය ලැබෙනවා. වීදුරු නිසා හිරු එළියත් ලැබෙනවා. හරිද? සාධක හතරක් එපා. නමුත් කාබන් ඩයොක්සයිඩ් ලැබෙන්නේ නැහැ. B කොටසට සියලු දේ ලැබෙනවා. කාබන් ඩයොක්සයිඩ් ලැබෙනවා, ජලය ලැබෙනවා, ඊළඟට හිරු එළිය තියෙනවා, හිරු එළිය ලැබෙනවා, හරිතප්පද ලැබෙනවා. දැන් B කොටස ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙයි. නමුත් A කොටසට ප්‍රභා සංශ්ලේෂණය වෙන්න එක සාධකයක් අඩුයි. එහෙනම් ඒ අඩු සාධකය තමයි මොනවද? කාබන් ඩයොක්සයිඩ් වායුව. හරිද? අපෙන් අහනවා. ඔන්න ආයෙත් ඒ රූපේ තියෙනවා. ඊළඟ ප්‍රශ්නේ ලියා ගන්න. ප්ලාස්කුවට පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් යොදා ඇත්තේ ඇයි? ප්ලාස්කුවට පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් යොදා ඇත්තේ ඇයි? යොදලා තියෙන්නේ මොනවද? කාබන් ඩයොක්සයිඩ් වායුව උරා ගැනීම සඳහා. පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් යොදා ඇත්තේ ඇයි? කාබන් ඩයොක්සයිඩ් වායුව උරා ගැනීම සඳහා. හරිද? එතකොට මම ආයෙ නැවත මතක් කරනවා මෙතන ඒ පත්‍රයේ ඒ කොටසට පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් නිසා කාබන් ඩයොක්සයිඩ් ලබා ගන්න නිසා ඒ කියන කොටසට කාබන් ඩයොක්සයිඩ් ලැබෙන්නේ නැහැ. හරිද? ඔන්න මේ ශාකය අපි සාමාන්‍ය ප්‍රවාහ සංශ්ලේෂණයේ පරීක්ෂණවලදී කරන වැඩක් තමයි මොකද්ද? පැය 48ක් පමණ අඳුරේ තියෙනවා. ඇයි අඳුරේ තියන්නේ? දැන් හිතලා බලන්නකො දැන් මේ ශාකයක් අපි ප්‍රභා සංශ්ලේෂණය මේ කරලා දැන් කලින් නිපදවපු පිස්ටේ තියෙන්න පුළුවන් නේ. එතකොට එහෙම පිස්ටේ තිබ්බත් එහෙම මොකද වෙන්නේ? එහෙම පිස්ටේ තිබ්බත් මේ පරීක්ෂණය සාර්ථක වෙන්නේ නැහැ. එතකොට දැන් මේ පත්‍රේ වුණත් අපි පැය 48ක් අඳුරේ තියන්නේ නැතුව ගත්තොත් මොකද වෙන්නේ? දැන් මේ ඒ කියන කොටසේ දැන් ප්‍රභා සංශ්ලේෂණය කරන්න කාබන් ඩයොක්සයිඩ් ලැබෙන්නේ නැති වුණාට කලින් ප්‍රභා සංශ්ලේෂණය කරලා නිපදවපු පිස්ටේ තියෙන්න පුළුවන්. ඒ නිසා පිස්ටය සම්පූර්ණයෙන්ම ඉවත් කරන්න සාමාන්‍ය විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා
පැය 48ක් පමණ අඳුරේ තියන්න ඕනේ කියලා. එහෙනම් එහෙම කරලා තමයි අපි ගන්නෙ. එහෙම නැති වුණොත් පැය සම්පූර්ණයෙන්ම ශාකයෙන් පිෂ්ඨය ඉවත් කරලා අරගෙන තමයි මේ පරීක්ෂණය පටන් ගන්නෙ අපි. හරිද? එහෙනම් අපි අපේ 48ක් අඳුරේ තියන්නේ ඇයි? පත්‍රයේ නිපදවා තිබූ පිෂ්ඨය සම්පූර්ණයෙන් ඉවත් කිරීම සඳහා. එහෙනම් උත්තරේ ලියන්න. පත්‍රයේ නිපදවා තිබූ පිෂ්ඨය ඉවත් කිරීම සඳහා. පිෂ්ඨය ඉවත් කිරීම සඳහා. ප්‍රශ්නේ ලිව්ව නේද? ඉහත පරීක්ෂණයට බඳුන් කිරීමට පෙර ශාකයේ පැය 48ක් පමණ අඳුරේ තිබයි. මීට හේතුව කුමක්ද? එතකොට පිෂ්ඨය සම්පූර්ණයෙන්ම ඉවත් කිරීම සඳහා තමයි ඒක කරන්නේ. හරිද? හරි. මොනවා හරි ගැටලු තියෙනවා නම් අහන්න ඈ. හරිද? එතකොට අපිට කියනවා මොකද්ද? පත්‍රයේ පිෂ්ඨ පරීක්ෂාවට බඳුන් කරපුවාම A හා B පත්‍ර කොටස් වල නිරීක්ෂණ සඳහන් කරන්න. ඔයාලා දන්නවා පිෂ්ඨ පරීක්ෂාව කියන්නේ මොකද්ද? ජලයෙන් තම්බලා මධ්‍යසාරය උණුසුම් කරලා අයිඩින් දානකොට දම් පාට වෙනවා ප්‍රභා සංශ්ලේෂණය වෙලා නම්. ඒ කියන්නේ පිෂ්ඨයේ තියෙනවා නම්. නැත්තම් දම් පාට වෙන්නේ නැහැ. එතකොට දැන් මේකේ මේ තියෙන්නේ ඒ වගේ කරපු පරීක්ෂණයක ප්‍රතිඵලයක්. ඒ කියන්නේ මේකේ නම් මේ තියෙන සුදු පාට වර්ණ සහ කොළ පාට වර්ණ තියෙන ශාක පත්‍රයක් අරගෙන. මේක ඇවිල්ලා ওই පරීක්ෂණයට අදාළ එකක් නෙමෙයි. මේකේ පෙන්වලා තියෙන්නේ අර කොළ පාට කොටස් මොනවද? මේ විදිහට දම් පාට වෙලා සුදු පාට කොටස් දම් පාට වෙලා නැහැ. හරිද? ඒ වගේ දම් පාටක් ඇති වෙනවා. එතකොට කොහොමද වෙන්නේ? ඒ කියන කොටස පොඩ්ඩක් මතක් කරගන්න කොතනද ඒ කොටස? ඒ කියන කොටස කියන්නේ මේ තියෙන්නේ අර බඳුන තුල තිබ්බ කොටස. B කියන්නේ බඳුනෙන් ඉහළ කොටස. එහෙනම් අපි අරගෙන බැලුවොත් ඒ වල වර්ණ වෙනසක් නැහැ. දම් පාට වෙන්න විදියක් නැහැ. ඇයි ඒ? ප්‍රභා සංශ්ලේෂණය කරේ නැහනේ. කාබන් ඩයොක්සයිඩ් නැති නිසා. හැබැයි B මොන පාට වෙනවද? තද දම් පාට හුරු නිල් පාටක් ඇති වෙනවා. ඇයි ඒ? එයාට ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය සාධක සියල්ල ලැබුණා. ඒතකොට මෙයාට ලැබුණේ නැහැ. එතකොට මේ තමයි දෙවෙනි පාඩම් එකකේ ඔයගොල්ලන්ගේ 11 ශ්‍රේණියේදී අපි සාකච්ඡා කරපු ප්‍රභා සංශ්ලේෂණය. ප්‍රභා සංශ්ලේෂණයේ මාතෘකාවට අදාළ ප්‍රශ්න ටිකක් තමයි මේකෙදී අපි සාකච්ඡා කරේ. ඊට පස්සේ ප්‍රභා සංශ්ලේෂණය මේ පාඩමේම ඊළඟ ප්‍රශ්නේ අපිට කියනවා ලියා ගන්න මේක. නියුක්ලියික් නම් ජෛවාණු නිර්මාණය වීමට දායක වන කුඩාම ඒකකය නියුක්ලියෝටයිඩයයි. නියුක්ලියෝටයිඩ. ඔයගොල්ලන්ට මතක ඇති DNA සහ RNA කියන දෙක. අපි අරගත්තාම ඒක හැදුනේ මෙන්න මේ වගේ නියුක්ලියෝටයිඩ එකකින්. එතකොට නියුක්ලියෝටයිඩ එක කොටස් තුනක් තියෙනවා. XYZ. මේ XYZ නම් කරන්න කියලා කියනවා. ඔයගොල්ලන්ට මතක ඇති X කියලා කියනවා ෆොස්ෆේට් කාණ්ඩය. ඊට පස්සේ Y කියලා තිබ්බා. ඔයගොල්ලන්ට මතක ඇති y යනුවෙන් දක්වලා තිබ්බේ හතර කොටු මේ කියන්නේ පහක් වෙන ඔය පංචාශ්‍රයක් වගේ පෙන්වුම් කරලා තියෙනවා. ඒකට කියනවා පෙන්ටෝස සීනි කාණ්ඩය. අනිත් එක තමයි නයිට්‍රජනීය භස්ම කාණ්ඩය. එතකොට නියුක්ලියෝටයිඩ් එක කොටස් තුනයි. ආයි කියන්නේ ෆොස්ෆේට් කාණ්ඩය, පෙන්ටෝස සීනි කාණ්ඩය, නයිට්‍රජනීය භස්ම කාණ්ඩය. ඔකත් පොඩක් ඇඳගන්න. ඇඳගෙන ලියා ගන්න. අපි මේ ආකාරයට තව සතියකින් විතර වගේ ඔයගලන්ට මම හිතන්නේ මේ ලොක්ඩවුන් අයින් වෙයි. එතකොට ඔයගලන්ට පේපර් එක අතර ගන්න පුළුවන් විදිහ හරි ගස්සලා දෙන්නම්. එතකන් මේ වගේ ප්‍රසන්ටේෂන් වලින් අපි කරගෙන යමු. වෙන අපිට ක්‍රියාමාර්ගයක් නැහැ. ඉතින් පුළුවන් තරම් යාළුවන්ට මතක් කරලා හිටපු අයට කියන්න මේ පන්ති වලට සම්බන්ධ වෙලා ඕගොල්ලන්ගේ වැඩ කරගන්න කියලා. දැන් මම ප්‍රශ්න පත්‍ර පන්තියේ අද මේ කරපු ටික එඩිට් කරලා ඕගොල්ලන්ට දාන්නම් වීඩියෝ එකක් විදිහට. දැන් මම ඕගොල්ලන්ට පුළුවන් නැවත සමන් දෙන්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් තව අපේ පන්ති ආපු යාළුවෙකුට ෂෙයා කරන්න.
හරි. එතකොට පොස්පේට් කාණ්ඩය, පෙන්ටෝසීන් කාණ්ඩය සහ නයිට්‍රජනීය භස්ම කාණ්ඩය. එතකොට ඔන්න ඔය ටික වැදගත් වෙනවා මොනවද? නියුක්ලියෝටයිඩ්. නියුක්ලියෝටයිඩ් එකේ තියෙන කොටස්. ඔයාලා දන්නවා මේ නියුක්ලියෝටයිඩ් එකේ තියෙන නයිට්‍රජනීය භස්ම කාණ්ඩය වෙනස් වෙනකොට මොකද වෙන්නේ? ඒවේ පරම්පරාවෙන් පරම්පරාවට ලක්ෂණ ගෙන යාම වෙනස් වෙනවා. නියුක්ලියික් අම්ලවල වැදගත්කම් දෙකක් ලියන්න. ලියන්න ඊළඟ ප්‍රශ්නේ. නියුක්ලියික් අම්ලවල වැදගත්කම් දෙකක්. නියුක්ලියික් අම්ල වර්ග දෙකයි. ඔයගලන්ට මතක ඇති RNA සහ DNA. හරිද? RNA සහ DNA. නියුක්ලියික් අම්ලවල වැදගත්කම් දෙකක් ලියන්න. ඒතර ඔයගොල්ලෝ දන්නවා වර්ණ දේහ මත වල තියෙන මේ DNA සහ RNA වල විශේෂයෙන්ම DNA වල ප්‍රධානම වැඩේ මොකද්ද? පරම්පරාවෙන් පරම්පරාවට ප්‍රවේණික තොරතුරු ගෙන යාම. හරිද? ප්‍රවේණික තොරතුරු ගෙන යාම. ඊළඟට සෛලය තුළ සිදුවන සියලුම ජීව ක්‍රියා පාලනය. ඊළඟට තව වැදගත්කමක් තමයි DNA අණුව විකෘති වලට භාජනය වී ඇති වන ප්‍රභේදන මගින් ජීවීන්ගේ පරිණාමයට දායක වීම. ඒ කියන්නේ මේ ඕගොල්ලෝ දන්නවා ජීවීන් තුළ ලක්ෂණ පරිසරයට මුහුණ දීමේදී ඇති වෙන ලක්ෂණ මොනවද වෙන්න ඕනේ? ප්‍රභේදන වෙනස් වෙන්න ඕනේ. දැන් අපි ඉස්සරම තිබ්බ V වර්ග අරගත්තොත් සාමාන්‍යයෙන් අවුරුද්දක් විතර යනවා අස්වැන්න ලබා දෙන්න. එහෙම නැත්නම් දැන් තියෙනවා මාස දෙකමාරක් අස්වැන්න ලබා දෙන්න. එතකොට ඒවා මොනවද ඒවා? DNA අණු වල විකෘතිතාවලට වාජනය වෙලා, ඒ කියන්නේ හිතකර විකෘති. අපි ප්‍රවේණීයදී ඉගෙන ගන්නවා හිතකර විකෘති සහ හිතකර විකෘති. හිතකර විකෘති වලට වාජනය වුණාම අලුත් ප්‍රභේදන ඇති වෙනවා. ඒ ප්‍රභේදන වැදගත් වෙනවා මොකද්ද? පරිසරයේ ඒ ජීවියා නොනැසී ඉන්න. ඒකට කියනවා ජෛව පරිණාමය. එහෙනම් ජෛව පරිණාමයට ආධාර වෙනවා මෙන්න මේ ප්‍රභේදන. එහෙනම් DNA අණු වල විකෘතිතාවලට වාජනය වී ඇති වෙන ප්‍රභේදන මගින් ජීවීන්ගේ පරිණාමයට දායක වීම. ඊළඟට තව වැඩක් තියෙනවා නියුක්ලියික් අම්ලවල තව ප්‍රයෝජනයක්. ප්‍රෝටීන සංශ්ලේෂණයට ආධාර වෙනවා. ප්‍රෝටීන සංශ්ලේෂණයට. නියුක්ලියික් අම්ලවල වැදගත්කම් දෙකක් ලියන්න කියලා තිබ්බේ. ඉතින් මම ඔක්කොම ටික දුන්නා. ඔන්න ඔය ටික ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා මේ 10 ශ්‍රේණියේ පළවෙනි පාඩම් කොටස අරගෙන බලන්න. ඒකේ තියෙනවා පළවෙනිම පාඩම මොනවද? මේ ජීවයේ රසායනික පදනම. ඒතර ජීවයේ රසායනික පදනම ගත්තාම ඔයගොල්ලන්ට වැදගත් වෙනවා නියුක්ලියික් අම්ල ප්‍රධාන ආකාර දෙකයි DNA සහ RNA. එතකොට නියුක්ලියික් අම්ල වල වැදගත්කම තමයි ප්‍රවේණික තොරතුරු ගබඩා කරනවා. ප්‍රවේණික තොරතුරු පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය කිරීම සඳහා වැදගත් වෙනවා. ජීව ක්‍රියාවලි පාලනය කරනවා. ප්‍රෝටීන සංශ්ලේෂණයට වැදගත් වෙනවා. රයිට්. අපි යමු එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට. ඔන්න වැදගත් දෙයක්. ලියාගන්න ඊළඟ ප්‍රශ්නේ. ජානයක් යන කොහොමද? ජානයක් යන්න හඳුන්වන්න. ජානයක් යන්න හඳුන්වන්න. මොකද්ද ජානයක් කියන්නේ? අපි අහලා තියෙනවා මේ ඕන තරම් ওই වෙලාවේදී මේ ජාන නිසා තමයි ඕවා වෙන්නේ අනම්මනම් කියලා අපි කියනවනේ සමහර දේවල් ගැන නේද? ඉතින් මේ හිතකර ජාන තියෙනවා අහිතකර ජාන තියෙනවා. ඉතින් ජානයක් කියන්නේ මොකක්ද කියලා අපි අරගෙන බැලුවොත් අපි විභාගෙදී පිළිතුරු මේවා ලකුණු ලැබෙන විදිහට පිළිතුරක් ගොඩනගන්නේ කොහොමද කියලා බලමු. හරිද? එහෙනම් මතක තියාගන්න කිසියම් ලක්ෂණයක් සඳහා වග කියන්නා වූ DNA අණුවක පිහිටි නිශ්චිත භස්ම අණුපිළිවෙලක්. හරිද? නිශ්චිත. ඔයගොල්ලෝ දන්නවා මේ DNA අණුවක අණුදාම දෙකක් තියෙනවනේ. නියුක්ලියෝටයිඩ් අණුදාම දෙකක් තියෙනවා. ඔය අණුදාම බැඳෙන්නේ භස්ම මේ ආධාරයෙන්. හරිද? භස්ම තියෙනවා. එතකොට මේ භස්ම කාණ්ඩ අපි නම් කරනවා ඇඩිනෝසින්, මේ ඇඩෙනින්, තයිනොයින්, සයිටොසින්, ගුවනින්. හරිද? ඔය ආදී වශයෙන් අපි නම් කරනවා ඒ නම් වලින්. ඒවා අපි සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට A level වලදී කරන්නේ. ඕගොල්ලන්ටත් මම ඒ වුණාට උගන්වද්දි කියලා දීලා ඇති. මේවා බැඳෙන රටාවක් තියෙනවා.
මේ නිශ්චිත භස්ම අණුපිළිවෙලට අපි කියනවා කිසියම් ලක්ෂණයක් සඳහා වග කියන්නා වූ DNA අණුවක පිහිටි නිශ්චිත භස්ම අණුපිළිවෙලට අපි කියනවා මොකක් කියලාද අපි කියන්නේ? අපි කියනවා ජානයක් කියලා. ඒ නිසා ජානයක් කියන එකට ප්‍රශ්නෙට උත්තර ලියන්න આવොත් අපි ওই විදිහට තමයි ලියන්නේ. කිසියම් ලක්ෂණයක් සඳහා වග කියන්නා වූ DNA අණුවක පිහිටි නිශ්චිත භස්ම අණුපිළිවෙලක්. ලිංග ප්‍රතිබද්ධ නිලීන ජානයක් නිසා ඇතිවිය හැකි රෝග දෙකක් නම් කරන්න. පොඩ ඉක්මන් කළා ලියමු මේ අද දවසේ ඔය ප්‍රශ්නේ ඉවර කරගන්න ඕනේ. එකක් තමයි හීමෝප්ලියාව. ඔයගොල්ලෝ දන්නවා රුධිරයේ කැටි නොගැසීමේ රෝගය කියලා කියනවා. තුවාලයක් ඇති වුණොත් රුධිරයේ කැටි ගැසෙන්නේ නැහැ. හරිද? ඒ කැටි නොගැසීමේ රෝගයට අපි කියනවා ලිංග ප්‍රතිබද්ධ ජානයක් නිසා හටගන්නා ඇතිවිය හැකි රෝග දෙකක්. ඊළඟට තව එකක් තමයි රතු කොළ වර්ණ අන්ධතාවය. රතු කොළ වර්ණ අන්ධතාවය. රතු කොළ වර්ණ අන්ධතාවය කියවහම ඒ රතු හා කොළ වර්ණ හරියට පැහැදිලිව හඳුනාගත නොහැකි තත්ත්වයක් ඇති වෙනවා. ඉතින් ඒවා ඇති වෙන තාම කලාතුරකින් ඒ ලිංග ප්‍රතිබද්ධ ජානයක් නිසා ඇති වෙන්න පුළුවන් තත්ත්වයක්. එතකොට මෙන්න මේතරව තියෙනවා. මේ බලන්න මේකේ කාට හරි පේනවද? මේකේ මැද තියෙනවා කොහමද? කොළ පාටින් 42 කියලා. ඕක පේන්නේ නැහැ. රතු කොළ වර්ණ අන්තතාවයේ තියෙනවා. ඊළඟට අපි ප්‍රවේණීය සම්බන්ධව මේකේ රෝග වාහක මාවක් අපි නම් කරනවා XH සහ X simple H කියලා. රෝගී පිරිමියෙක් අපි හඳුනනවා XHY කියලා. මේ ලිංග ජානවලදී ගැහැණු අයගේ XX ජාන මේ වර්ණ දේහ පිරිමින්ගේ XY. විවාහයෙන් පසු ඇති වෙන මේ දරුවන්ට මේ රෝගය සම්ප්‍රේෂණය වෙන ආකාරය දක්වන්න කියනවා. එහෙනම් මේ විදිහට දාගන්න මේ ඉන්නේ මව මේ ඉන්නේ පියා මෙන්න ඒගොල්ලන්ගේ ජම්මාණු XH capital H සහ simple H මෙයාගේ XH සහ Y. එතකොට මොකද වෙන්නේ ඊළඟට? මේ දෙන්නගේ ජම්මාණු එකතු වුණොත් X capital H සහ simple H. තර අපිට ලැබෙනවා මෙහෙම කෙනෙක්. මේ දෙන්න එකතු වුණොත් XH Y එනවා නම් පිරිමි. තර පිරිමි ළමෙක් මුල එක්කෙනා ගෑල් ළමෙක් මේ ගෑල් ළමෙක්. හරිද? මෙතන එනවා පිරිමි අයෙක්. තර ඔයගලන්ට පේනවා රෝග වාහක ස්ත්‍රියක් ඉන්නවා. XH සහ Y තේනවා නම් මේ simple H තේනවා නම් අපි කියනවා රෝග වාහක. මෙයා බෙල්ල කවුද? නිරෝගී පිරිමියෙක්. simple H ආවොත් තමයි රෝගී වෙන්නේ. රෝගී ගැහණු කෙනෙක්. මේ රෝගී පිරිමියෙක්. මට දැනන්න රෝගී ගැහණු නෑ. රෝගී ගැහණු නෑ. රෝගී කවුද? පිරිමියින්ට පුළුවන්. රෝග වාහක ස්ත්‍රීන් ඉන්නේ. ඒ කියන්නේ හීමෝප්ලියාව ගැහණු අයට නෙමෙයි පිරිමින්ගෙන් තමයි